මේ අවස්ථාවේ නැවත වදින්න අදහස් කළේ දැන් උදේ අපි භාවනාව ගැන විස්තර කළා. ඒකට අපි ප්‍රායෝගිකව ඒ භාවනාව කොහොමද යෙදෙන්නේ? යෙදිලා ඊට පස්සේ අපි කොහොමද ඒක විපස්සනාවට හරවන්නේ? කොතනදීද කොහොමද ඒ කටයුත්ත කෙරෙන්න ඕනේ කියන කාරණේ පැහැදිලි කරන්න. ඒ නිසා දැන් කවුරුත් තමන්ට පහසු ඉරියව්වකින් වාඩි වෙන්න. පහසු ආකාරයට වාඩි වෙන්න. ඉරියව්වකින් වාඩි වෙලා තමන්ගේ හිස මුදුනේ පටන් පාදාන්තයේ දක්වා මිනිත්තු 2-3ක් විතර කාලයක පුංචි කාලයක් බලන්න මේ තමන් ඉන්න ඉරියව්ව. තමන්ට පැය භාගයක් විතර ඉරියව්ව වෙනස් කරන්නේ නැතුව පැය භාගයක් විතර එකම ඉරියව්වකින් ඉන්න පුළුවන් මට්ටමට ශරීරය හොඳින් තියෙනවාද? යම් තැනක තදවීමක්, ඇදවීමක් එහෙම තැනක් Tamanට දැනෙනවද කියලා බලන්න. සාමාන්‍යයෙන් net දෙක පියාගෙන ශරීරයට සිත යොමු කරනකොට එහෙම තදවීමක්, ඇදවීමක් තියෙනවා නම් එහෙම සකස් කරගත යුතු තැනක් තියෙනවා නම් Tamanට තේරෙනවා, දැනෙනවා. අන්න එහෙම බලලා ඉරියව්ව පිළිවෙලකට හදාගන්න. භාවනාවේ ප්‍රතිඵල අපට අත්විඳින්න නම් ඒ වෙනුවෙන් අපි කැපවීමක් කරන්න වෙනවා. ඒ වෙනුවෙන් කැපවීමක්, පරිත්‍යාගයක් කරන්න වෙනවා. ඔබත් මමත් දන්නවා අපි දවසේ වැඩි කාලයක් යොදවන්නේ වෙනත් බාහිර දේවල්, බාහිර අය වෙනුවෙන්. අපි අප තුළට ඇතුල් වෙලා, කියන්නේ අපි අප තුළට ඇතුල් වෙලා අප ගැන බලන්න. අප කවුද කියලා හඳුනා ගන්න. අප කවුද කියලා ඔබ මම අප තේරුම් ගන්නට සිතන කාලය අඩුයි. අපි වැඩි හරියක් අපේ කාලය දීලා තියෙන්නේ අනුන් වෙනුවෙන්, බාහිර දේවල් වෙනුවෙන්. ඔබත් මමත් වෙනුවෙන් යම් කාලයක් මිඩංගු කරනවා නම්, යම් පරිත්‍යාගයක් කරනවා නම් ඒ දැන් මේ මොහොත පමණයි. ඒ දැන් මේ මොහොත පමණයි. මෙතනදී අපි බලාපොරොත්තු වෙන්නේ අප කවුද කියන කාරණය හඳුනා ගන්න. අප කවුද? ඇත්තටම අප කවුද? මම කවුද? ඒ මම කෝ? ඒ මම කවුද? කොතනද ඉන්නේ? කොයි වගේද? මෙන්න මේ තමන් කවුද කියන එක බලන්න. තමන් කවුද කියන එක සොයාගන්න. තමන්ගේ තත්ත්වය මොකද්ද? ඇත්ත මොකද්ද කියලා හඳුනා ගන්නට
කාලයක් අපි වෙන් කළ යුතුයි. ඒ වෙනුවෙන් අපි යම් පරිත්‍යාගයක් කළ යුතුයි. දැන් ඒ සඳහා අපට කාලය තියෙනවා. මතක තියාගන්න ඕනේ අපි අපේ ජීවිතයේ වැඩි කොටසක් වැඩි කාලයක් යෙදුවේ බාහිර දේවල් වලට. බාහිර පුජ්‍යලයන් උදෙසා. අතීතයේ අරගෙන බැලුවත් අනාගතයේ අරගෙන බැලුවත් දෙපැත්තටම එක්කෝ දුවදරුවෝ ගැන රස්සාව ගැන රට ගැන ජාතිය ගැන ගොඩක් දේවල් කරන්න ඇති කරන්න බලාපොරොත්තුත් ඇති කරපු දේවලුත් ඇති. නමුත් බොහෝ විට තමන් ගැන බලන්න වෙලාවක් තිබුණේ නැති තරම් වගේ. ඒ නිසා දැන් මේ සූදානම් වන්නේ තමන් කවුද කියලා හරි හැටි අවබෝධයක් ලබා ගන්න. ඒ කාලය තුල අනිත් අය ගැන හිතන්නේ නැහැ. අනිත් අය ගැන හිතන්නේ නැහැ. මොකද ඒ අය ගැන ඕන තරම් අපි හිතලා තියෙනවා. අනාගතේට හිතන්න පුළුවන්. මේ පැය භාගයේ මේ කාලය තුළ අපි අප ගැන පමණයි බලන්නේ. දැන් මෙතන මේ මොහොත අප වෙනුවෙන් යොදන මොහොත, ඔබ වෙනුවෙන් යොදා ගන්න මොහොත, ඔබ වෙනුවෙන් කරන පරිත්‍යාගය. ඒ නිසා දැන් බලන්න අර මුලින් කියපු විදිහටම තමන්ගේ ඉරියව්ව වෙනස් නොකොට යම් කාලයක් පැය භාගයක තරම් කාලයක් අපට අපේ කටයුතු කරන්නට මේ ඉන්න ඉරියව්ව සුදුසුද කියලා බලන්න. භාවනාවට කාලය යොමු කළාට පසුව අපි කැපවීමක් කරන්න වෙනවා. ඒ කාලය තුල වෙන බාහිර වැඩ කරන්නේ නැහැ. එහෙම කිව්වේ භාවනාවට වාඩි වුණාන් පස්සේ හොඳට ඉරිජුව කය කෙලින් තබාගෙන ඉරිජුව වාඩි වෙලා හුස්ම රැල්ල ඇතුල් වීම පිටවීම බලාගෙන ඉන්න අවස්ථාව. ඒ කාලය තුල වෙන වෙන දේවල් හිතන්න, වෙන වෙන දේවල් කල්පනා කරන්න යන්නේ නැහැ. අඩුම තරමින් කසන්න, ඒ වගේම අත ගන්න, කොඳුරු විලවන්න, මැස්ස පන්නන්න අපි ඒවට මේ කාලය යොදවන්නේ නැහැ. භාවනාවෙන් පස්සේ කොඳුරු පන්නන්න පුළුවන්, මැස්ස විලවන්න පුළුවන්, කසන්න, අත ගන්න, ඒ ඔක්කොම දේවල් කරන්න පුළුවන් භාවනාවේ අනතුරු. මේ පුංචි කාලය තුල ඒ කිසිවකට අපි හිතගත යොදවන්නේ නැහැ. පුළුවන් නම් ඇසිපියවත් හෙලන්නේ නැතුව, පුළුවන් නම් කෙල ටිකක්වත් ගිලින්නේ නැතුව සම්පූර්ණ ගත නිසල කරනවා. සම්පූර්ණ ගත නිසල කරනවා. ඒ වගේම සිත නානා අරමුණු ඔස්සේ විසිරෙන්න නොදී අපේ භාවනා අරමුණ වෙතම යොමු කරගන්න. අපේ භාවනා අරමුණ තමයි ආනාපාන සතිය. ඒකේ කියනවනේ ආතාපි සම්පජානෝ සතිමා විනේය ලෝකේ අවිජ්ජා දෝමනස්සං කියලා. ආතාපි කෙලස් තවන වැරෑතු ආරම්භ ධාතු වීර්ය, නික්කම ධාතු වීර්ය, පරාක්‍රම ධාතු වීර්ය කියන ඒ වැරෑතු
සතිමා සිහියෙන් යුක්තව ආතාපි සම්පජානු සතිමා සිහියෙන් නුවණින් යුක්තව විනේය ලෝකේ කියලා මෙතන කිව්වේ මේ අපේ ස්කන්ධ ලෝකයේ කෙරෙහි පංචස්කන්ධ ලෝකයේ කෙරෙහි අවිජ්ජා දෝමනස්ස දැඩි ලෝභය ඒ වගේම දුම්නස නැත්නම් ඇලීම ගැටීම කියන එකයි මේ ස්කන්ධ ලෝකයේ කෙරෙහි මමයේ මාගේ කියන ආසාවෙන් තොරව දැඩි ඇලීමෙන් තොරව ඒ වගේම අසන්තෝෂෙන් අමනාපයෙන් තොරව ආතාපි අවිජ්ජා දෝමනස්ස මෙන්න මේ විදිහට කායේ කායානුපස්සී විහෙරති චිත්තේ වේදනාසු වේදනානුපස්සී විහෙරති චිත්තේ චිත්තානුපස්සී විහෙරති ධම්මේසු ධම්මානුපස්සී විහෙරති මෙන්න මේ ආදි වශයෙන් ඒ කය පිළිබඳව බලමින් වාසය කරන වේදනාවන් පිළිබඳව බලමින් වාසය කරන සිත පිළිබඳව බලමින් වාසය කරන ධර්මයන් පිළිබඳව බලමින් වාසය කරන මේ කාලය තුල ඇයි අප කවුද කියලා හරියට අපි තේරුම් ගන්නට ඕන නිසා හොඳයි මම දැන් මේ කෙටියෙන් මතක් කළේ ඒට අදාළ පසුබිම පිළිබඳව භාවනාවට අදාළ පසුබිම එහෙමනම් දැන් ඔබ මෙන්න මේ විදිහට හිතන්න අපි මේ සංසාර ගමනේ යනකොට අසත්පුරුෂ ආශ්‍රය නිසා අසත් ධර්ම ශ්‍රවණය නිසා අයෝනිසෝ මනසිකාරය නිසා අධර්ම ප්‍රතිපත්ති වලට වැටිලා සමහර විට නොදන්නා කමෙන් දැන හෝ නොදැන අනන්ත සංසාර ගමනේ පටන් මේ මොහොත දක්වා බැලුවාම බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා කෙරෙහි සිල්වතුන් ගුණවතුන් වහන්සේලා කෙරෙහි දයාබර මෞර්යමෝපියන් වැඩිහිටි ගුරුතුමන් වහන්සේලා කෙරෙහි ඒ වගේම දුකී මගී යාචක අනාථ ශ්‍රමණ බ්‍රාහ්මණ ආදී උදවිය කෙරෙහි යටත් පිරිසෙන් තිරිසංගත සත්වයන් කෙරෙහි හෝ වේවා ඔබේ මගේ තව සියලු දෙනාගේ කයින් සිතෙන් වචනයෙන් තුන්දොරින් යම් වරද ප්‍රමාද දෝෂයක් සංසාර ගමනේ සිදු වී ඇතනම් ඒ සියලු වරදට ප්‍රමාද දෝෂයන්ට අපට සමාවන සේක්වා පළමුවත් දෙවනුවත් සමාවන සේක්වා ඒ බුද්ධ ආදී උතුම් රත්නත්‍රයේ විශේෂයි අපගේ নমස්කාරය වේවා ඒ අපේ මෞර්යමෝපියන් ගුරුතුමන් වහන්සේලාට ආර්යයන් වහන්සේලාට අපේ নমස්කාරය වේවා අද දැන් මේ මොහොතේ මේ භාවනා කරන කාලය තුළ මේ මගේ වටිනා ජීවිතය ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේට පූජා කරනවා ආත්ම පූජාවෙන් ජීවිත පූජාවෙන් මම මේ මොහොතේ භාවනා මනසිකාරේ නිරත වෙනවා දැන් බාහිර දේවල් වලට සිත යොමු කරන්නේ නැහැ දැඩි ලෙස අධිෂ්ඨාන කරගන්නවා හිතට ගන්නවා ඕනතරම් බාහිර දේවල් හිතලා තියෙනවා තව ඉස්සරහට හිතන්නත් පුළුවන් ඒ නිසා දැන් මේ මොහොතේ මා ගැන බලන වෙලාව මා ගැන හිතන වෙලාව මා පිළිබඳව සොයන ගවේෂණය කරන වෙලාව ඒ නිසා මේ මොහොත වෙන දෙයකට යොදවන්නේ නැහැ
අන්න එහෙම හිතට අරගෙන දැන් අපි එහෙමනම් භාවනාවට සූදානම් වෙමු. මම නැවත වතාවක් ඔබට මතක් කරනවා දැනුත් මේ මොහොතක් තියෙනවා ඔබට ඉරියව්ව පිළිබඳව බලා ගන්න. ඉරියව්ව හදලා ඉවර වුණාට පස්සේ අදිෂ්ඨානයක් ඇති කරගන්න මම පැය භාගයක් යනතුරු මම මගේ ඉරියව්ව වෙනස් කරන්නේ නැහැ. යටත් පිරිසෙන් ඇකිල්ලක්වත් සොලවන්නේ නැහැ. පුළුවන් වුණොත් කෙල ටිකක්වත් ගිලින්නේ නැතුව, ඇසිපියවත් හෙලන්නේ නැතුව පුළුවන් තරම් කය සංවර කරගෙන, තැම්පත් කරගෙන, සිත එකඟ කරගෙන මේ කාලය තුල භාවනාවේ නිරත වෙනවා කියලා අදිෂ්ඨානයක් ඇති කර ගන්න. යම් කෙනෙකුට පැය භාගේ ඉන්නම බැරි වුණොත්, මැරීම කියලා හිතුනොත්, මැරෙන්නම ගියොත් ඉවසන්නම බැරි නම් ඉරියව්ව වෙනස් කරගන්න. කලබලෙට ඉක්මනට නොවේයි. එකපාරම එහෙම කරන්න එපා. ඉස්සෙල්ලා වේදනාවක්, කැක්කුමක්, රිදුමක් දැනුනොත් වේදනාව කැක්කුමක් නැත්නම් රිදුමක් ඔබට තේරෙන විදියට ඔබට හිතෙන්නේ වේදනාවක් නම් වේදනාවක් ඔබට වැටහෙන්නේ කැක්කුමක් කියලා නම් කැක්කුමක් ඔබට හිතෙන්නේ රිදුමක් කියලා නම් එහෙම තමන්ට වැටෙන ආකාරයට දැනෙන විදියට වේදනාවක් කැක්කුමක් රිදුමක් ආදි වශයෙන් තේරෙන විදියකට ඒක මෙනෙහි කරන්න. ආනාපාන සතිය නවත්තලා ඒ වෙලාවේ ඒක මෙනෙහි කරන්න. යම් විදියකින් මේ වේදනාව සංසිඳිලා ගියොත්, මගහැරිලා ගියොත්, වෙනස් වෙලා ගියොත් ඒ උපන් වේදනාව අනිත්‍යයි, දුකයි, අනාත්මයි. වේදනාව අනිත්‍යයි, දුකයි, අනාත්මයි කියලා ඒ මෙනෙහි කරලා ඇති වෙලා නැති වෙලා ගිය ඒ වේදනාව ත්‍රිලක්ෂණයට දාලා ආපහු ආනාපාන සතියටම යොමු වෙන්නේ. ආපසු ආනාපාන සතියටම යොමු වෙන්නේ. හොඳයි. දැන් එහෙනම් බලන්න ඔන්නෝයි කියපු ආකාරයට තමන්ගේ ශරීරය තමන්ට වැඩි වෙලාවක් එකම ආකාරයෙන් එක ඉරියව්වෙන් ඉන්න පුළුවන් මට්ටමට ශරීරය තියෙනවාද? එහෙම නැත්නම් යම් තැනක ඇදවීමක්, තදවීමක්, වෙනස් වීමක් කරගන්න ඕනේ කියලා හිතෙනවා. දැන් මේ මොහොතේ ඉරියව්ව තමන්ට පහසු විදියට වෙනස් කරගන්න. කියන්නේ ඉරියව් ටිකක් හදාගන්න. ඉරියව් හදාගෙන ඊට පස්සේ අදිෂ්ඨානය ඇති කරගන්න. හොඳයි, මම හිතනවා දැන් එහෙමනම් ඉරියව්ව වෙනස් කරගෙන හදාගෙන ඇති. දැන් අදිෂ්ඨාන කරගන්න කාලය. ඉවසන්නම බැරි තරම් වේදනාවක් ඇති වුණොත් කලබල නොවි ඉරියව්ව මාරු කරන්න හිතෙනවා. ඉරියව්ව වෙනස් කරගන්නවා කියලා මෙනෙහි කරලා සමාහිත සිතෙන් කලබල නොවි කකුල පොඩ්ඩක් දිගහැර ගන්නවා. එහෙම නැත්නම් කොන්ද කෙලින් කරගන්නවා. බෙල්ල කෙලින් කරගන්නවා. ඒ විදිහට තමන්ට අවශ්‍ය ඉරියව්ව වෙනස් කර ගන්නවා නම් ඒ මෙනෙහි කරලා සාන්තව මෙනෙහි කිරීමෙන්ම ඉරියව්ව හදා ගන්න. ඒ භාවනා කරගෙන යන අතරතුර
හොඳයි. එහෙමනම් දැන් තැන්පත් වෙන්න. දැන් ශරීරයට සිත යොමු කරගෙන නිහඬව බලාගෙන ඉන්න. ඔබේ ශරීරයට සිත යොමු කරගෙන මොකක්වත් නොකොට කිසිවක් නොකොට නිහඬව සිත සිරුරට යොමු කරගෙන බලාගෙන ඉන්න. දැන් ඔබට තේරෙනවා ඇති හුස්ම රැල්ල ඇතුල් වෙනවා පිට වෙනවා. හුස්ම ගන්නවා හුස්ම පිට වෙනවා පිට කරනවා. දැන් ඔබට නිහඬව බලාගෙන ඉන්නකොට තේරෙනවා ඔන්න හුස්ම ඇතුල් වෙනවා. ඔන්න ඇතුල් වෙච්ච හුස්ම පිට වෙනවා. බලාගෙන ඉන්න. කිසිවක් නොකොට නිහඬව බලාගෙන ඉන්න. ඔය ඇතුල් වෙන පිට වෙන හුස්ම රැල්ල නාසිකාව අග හෝ උඩුතල අග පුළුන් රොඩක් දැවටෙනවා වගේ හුස්ම ඇතුල් වෙන විට හෝ පිට වෙන විට යම් සියුම් ස්වභාවයක් සීතල ගතියක් වගේ පුළුන් රොඩක් දැවටෙනවා වගේ නාසිකාව අග හෝ උඩුතල අග යම් දැනීමක් ඔබට ඇති වුණොත් අන්න ඒ දැනෙන තැනට සිහිය යොමු කරගෙන හිත අවධානය යොමු කරගෙන ඔය විදිහටම ඉන්න. ඔය විදිහටම නිහඬව ශරීරයට සිත යොමු කරගෙන බලාගෙන ඉන්න. කිසිවක් කරන්න යන්න එපා. සිහියෙන් ඉන්න. කිසිම දෙයක් කරන්න නැතුව බලාගෙන ඉන්න. අඩු වශයෙන් මම භාවනා කරනවා කියලාවත් හිතන්න එපා. මම දැන් භාවනා කරනවා කියලාවත් හිතන්න එපා. ඒ කිසිවක් හිතන්න නැතුව සිහියෙන් හොඳ කල්පනාවෙන් බලාගෙන ඉන්න.
හුස්ම ඇතුල් වෙන හැටි හුස්ම පිට වෙන හැටි බලාගෙන ඉන්න. සිත ගැන හොඳ අවබෝධයෙන් ඉන්න. සිත ගැන අවබෝධයෙන් ඉන්න. සිතට ඇහැ ගහගෙන ඉන්න. සිත දැන් මෙතන මේ වැඩේ කරනවද කියලා බලන්න. මම ඔබට උදාහරණයක් මතක් කරනවා. ලදරු වයසේ ඉන්න පොඩි දරුවෙකුට අම්මා වැඩක් බාර දෙනවා. පොතයි පෑනයි දීලා දරුවට කියනවා පුතේ මෙන්න මේ රූල් ටික පිරෙන්න අම්මා කියලා ලියන්න. අම්මා කියලා මෙතන ඉඳන් මේ රූල් ටික කොහොම පිරෙන්න අම්මා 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 කියලා ලියන්න. දැන් අම්මා මේ දරුවට වැඩක් බාර දුන්නා. මොකද්ද? අම්මා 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 කියලා ලියන්න. මේ වැඩේ අම්මට ඕනේ වුණාට ළමයාට කිසිම තේරුමක් නැති වැඩක්. ළමයා කැමතිම නැති වැඩක්. ළමයාට ඕනේ දුවල පැනලා සෙල්ලම් කරන්න. සමනලිය පස්සේ යන්න. නමුත් අම්මගේ බලකිරීම නිසා ළමයාට සිද්ධ වෙනවා පුටුවක වාඩි වෙලා අර පොතේ පිටුව පිරෙනතුරු අම්මා අම්මා කියලා ලියන්න. යම් විදියකින් අම්මා මේ ළමයා ළඟින් ඈත් වෙලා ගියොත් අවධානය වෙන අතකට යොමු කරලා වෙන වැඩක යෙදුණොත් ළමයා මොකක් කරයිද? ළමයා අම්මගෙන් ලැබුණු ඒ ඉඩහසර ප්‍රයෝජනෙට අරගෙන ළමයා පොතයි පෑනයි පැත්තක දාලා ළමයා යනවා සමනලියව පස්සේ. වත්තේ පිටිය ඇවිදින්න යනවා. හැබැයි යම් විදියකින් නැවත අම්මා දරුවා කෙරෙහි අවධානය යොමු කරලා කෝ දරුවා පුටුව තියෙන පොත තියෙනවා පෑන තියෙනවා ළමයා නැහැ. අම්මා මොකද කරන්නේ? හොයනවා. කොහෙද ගියේ? කොහෙද ගියේ? මොනවද කරන්නේ? මෙන්න සමනලිය පස්සේ ගිහින් අම්මා අර දරුවා එතනින් අල්ල ගන්නවා. අල්ලගෙන ඇවිත් ආපසු අර පොතයි පෑනයි දීලා ආපසු වැඩේ යොදවනවා. අර ක්‍රියාවෙම යොදවනවා. දරුවා පණින හැම වෙලාවෙම අම්මා කරන්නේ අවධානයෙන් අවබෝධයෙන් ඉඳලා නැවත නැවත දරුවා අර ක්‍රියාවෙම යොදවනවා. මුලින් දරුවා අයන්න හොයන්න බෑ. ඒක අමුතුම විදියක්. අල්මා යන්න නිකම් බින්දුවක් වගේ. මයන්නත් එහෙමයි. මොකද එයා ඒව කරන්නේ අම්මට ඕනෑවට මිස තමන්ට ඕන එකකට නෙමෙයි. ඒවා කිසි හැඩයක් නැහැ. කිසි පිළිවෙලක් නැහැ. හැබැයි අම්මා දුක් වෙන්නේ නැහැ.
කනගාටු වෙන්නේ නැහැ. ගහන්න තලන්න මරන්න යන්නේ නැහැ. කමක් නැහැ. අත හුරු වෙන්න, අත පුරුදු වෙන්න. ඔන්න ඔහේ ඕන එකක් ලියවුවා. අම්මා මුලින් එහෙම පොඩි කුරුල්ලක් දෙනවා. පසුව ටික දරුවගේ අත අරගෙන තමන්ගේ අතෙන් අල්ලගෙන පුතේ මෙන්න මෙහෙමයි ලියන්නේ. ඔන්න අම්මත් එක්කම ලියමු. දැන් පෑන පුතාගේ අතත් අල්ලගෙන ඔන්න පුතා ලව්වා අයන්න ලියවන. අල්ම යන්න ලියවන. මා යන්න ලියවන. ඔන්න කෙමෙන් දරුවා ටික වැඩෙන්න ලොකු වෙන්න දරුවට ක්‍රමානුකූලව අම්මා කියලා ලියන්න පුරුදු වෙනවා. ඒ ටික පුරුදු කළාට පස්සේ අම්මට කරදරයක් නැහැ. ඊට පස්සේ දරුවා තනියම ඒ වැඩ කරගෙන යනවා. මුල් අවස්ථාව තමයි අමාරු. ඒ වාගේ ආනාපාන සති භාවනාවේ මුල් අවස්ථාව හිතට කිසිම රසයක් නැහැ. හිතට කිසිම ප්‍රිය භාවයක් නැහැ. හිත කැමති නෑ මේ හුස්ම දිහා බලන්න. ඒක පුරුදු නැති වැඩක්. හිත කැමති වෙන දේවල්. නමුත් ඔබ අම්මා වගේ මනා සිහිනුවණින් ඉඳගෙන සිත නැවත පුනා ආනාපාන සතිය තුලම යොදවනවා. නැවත පුනා ආනාපාන සතිය තුලම සිත යොදවනවා. එසේ පුහුණු විය යුතුයි. එසේ පුහුණු කළ යුතුයි. මේ කිව්ව උදාහරණය සිහියට අරගෙන දැන් බලන්න ඔබේ සිත ඔබට ඕන තැන තියෙනවා. ඔබේ සිත දැන් මෙතන මේ මොහොතේ ආනාපාන සතිය තුල ඔබේ සිත තියෙනවාද කියලා බලන්න. එසේ තිබේ නම් ඒ තුල යොදවන්න. වෙන කොහේ හරි ගිහින් අල්ලගෙන ඇදගෙන ඇවදින් ආයෙත් ආනාපාන සතිය තුලම සිත යොදවන්න. ඒ ඔබට බාරයි.
දීර්ඝ හුස්ම රැල්ලක් නම් දීර්ඝ හුස්ම රැල්ලක් කියලා අවබෝධ කරගන්න. දීර්ඝ හුස්ම රැල්ලක් පිට වෙනවා නම් අර දීගං වා අස්ස සන්තෝ දීගං අස්ස සාමීති පජානාති. දීර්ඝව ආශ්වාස කරන්නේ දීර්ඝව ආශ්වාස කරනවා කියලා දැනගන්න. දීගං වා පස්ස සන්තෝ දීර්ඝ හුස්ම පිට කරනවා නම් පිට වෙනවා නම් දීර්ඝ හුස්ම රැල්ලක් දීර්ඝ ප්‍රශ්වාසයක් කියලා දැනගන්න. කෙටිවට හුස්ම වැටෙනවා නම් ගොඩක් දිගට නෙමෙයි කෙටිවට හුස්ම ගන්නවා නම් කෙටිවට හුස්ම ගන්නවා කියලා දැනගන්න. කෙටිවට නම් හුස්ම පිට වෙන්නේ කෙටිවට හුස්ම පිට වෙනවා කියලා දැනගන්න. ඒ පිළිබඳව සිහියෙන් කල්පනාවෙන් ඉන්න. ඒ දෙක වෙනම තේරුම් ගන්න බලන්න. දීර්ඝ හුස්ම රැල්ල දීර්ඝ හුස්ම රැල්ලක් බව කෙටි හුස්ම රැල්ල කෙටි හුස්ම රැල්ලක් බව තේරුම් ගන්න. සබ්බකාය පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති. සබ්බකාය පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති. සබ්බකාය සියලුම ආස්වාස කය. එහෙම නැත්නම් ආස්වාසය සම්පූර්ණව තේරුම් ගන්න. ආශ්වාසයේ ආරම්භය ආශ්වාසයේ අවසානය මුල ආරම්භය අවසානය දකිමින් සම්පූර්ණ හුස්ම රැල්ල වැටෙන තුරු පුරුදු කරන. ප්‍රශ්වාසයත් එහෙමයි. හුස්ම පිට වෙනකොට ඒ පිට වෙන මොහොතේම දැනගන්න. ඔන්න පිට වෙනවා. හුස්ම පිට වෙනවා. සම්පූර්ණ හුස්ම රැල්ල පිට වෙලා අවසන් වෙන තුරුම සිහියෙන් නුවණින් බලාගෙන. එතකොට සම්පූර්ණ හුස්ම රැල්ල තමන්ට සිහි නුවණට හසු වෙනවා, හසු කරගන්න පුළුවන්. සබ්බකාය පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති. සියලුම ආශ්වාස ප්‍රශ්වාස ඒ හුස්ම රැල්ල හොඳින් වැටෙන සම්පූර්ණ වැටෙන තුරු පුරුදු කරනවා.
හුස්ම රැල්ලේ ආරම්භයත් පේනවා. හුස්ම රැල්ල හුස්ම අරගෙන අවසන් වෙනවා. එයත් හොඳට පේනවා. මුල ඉඳන් අවසානයේ දක්වාම හුස්ම රැල්ල තුල සිහිය පවතිනවා. ඒකට කියනවා සබ්බකාය පටිසංවේදී අස්ස සිස්සාමීති සික්ඛති. සබ්බකාය පටිසංවේදී පස්ස සිස්සාමීති සික්ඛති. ඊළඟ කාරණය තමයි පස්සම්බයං කාය සංකාරං අස්ස සිස්සාමීති පස්ස සිස්සාමීති සික්ඛති කියන කාරණය. හුස්ම රැල්ල සංසිඳවමින් ආශ්වාස කරනවා ප්‍රශ්වාස කරනවා. ඒ කියන්නේ හිත තැම්පත් වුණාම කය තැම්පත් වුණාම හුස්ම ගොඩාක් අපට අවශ්‍ය වෙන්නේ නැහැ. හුස්ම ගොඩක් අවශ්‍ය වෙන්නේ නැහැ. ගත සංසුන් වෙන්න හිත තැම්පත් වෙන්න හුස්ම යන්තම් ප්‍රමාණයක් තිබුණාම ප්‍රමාණවත්. අන්න ඒ වෙලාවට හුස්ම රැල්ල ඇතුවත් නෙවෙයි නැතුවත් නෙවෙයි වගේ සංසිඳිලා සංසිඳවමින් නැත්නම් සංසිඳෙමින් ආශ්වාස කරනවා ප්‍රශ්වාස කරනවා. දැන් තව විනාඩි 10ක් තියෙනවා. මේ විනාඩි 10 තුල ඔය අපි කරපු ටික විපස්සනාවට හරවන්නේ කොහොමද කියන කාරණය අපි මතක් කරනවා. දැන් ආනාපාන සතිය වඩන එක නවත්තන්න. දැන් ඒක බලන එක නවත්තන්න. දැන් ඔය ඉන්න ඉරියව්ව තුලම කොහොමම වාඩි වෙලා ඔබ බලන්න මෙතෙක් වේලා ඔබ හුස්ම ගත්තා. හුස්ම පිට කළා. ඒ ක්‍රියාවලියට ඔබේ සිත යොමු කරන්න. දැන් පැය භාගයකට ආසන්න කාලයක් හුස්ම ගත්තා හුස්ම පිට කළා. මේ තමයි ඔබේ ජීවිතය. මේ තමයි ඔබ. පැය භාගයක් ඔබ ජීවත් වුණා. හුස්ම ගත්තා හුස්ම පිට කළා. දැන් ඔබ බලන්න ඔය පැය භාගය තුල ඔය හුස්ම ක්‍රියාවලිය ඔය ආශ්වාස ප්‍රශ්වාස ක්‍රියාවලිය සිදු උනේ කොහොමද බලන්න. ඔබම බලන්න. මේක නැති දෙයක් ඇති හැටියට බලනවා නෙමෙයි. මේ තියෙන දේ ඇත්ත ඇති හැටියෙන්ම බලනවා. දැන් මේ පැය භාගය තුල තිබුණ දේ තියෙන දේ
දැන් මේ මොහොතේ තියෙනවා. අන්නේ තියෙන දේ තමයි දැන් මේ බලන්නේ. මොනවද තියෙන්නේ? මොනවද තිබුණේ? හුස්ම රැල්ල තිබුණා. දැන් ඒ හුස්ම රැල්ල තියෙනවා. බලන්න ඒක කොහොමද ක්‍රියාත්මක වුනේ? අපි උදේවරුේ සිහිපත් කරපු විදිහට මේ ශරීර කූඩුව තියෙනවා. ඔබේ පමණ වූ ඔබේ මගේ මේ ශරීර කූඩුව තියෙනවා. ඒ ශරීර කූඩුවේ පෙනහළු තියෙනවා. නාසිකා සිදුරු තියෙනවා. බාහිර සුලක තියෙනවා. බාහිර වාතය තියෙනවා. අපේ සිත තියෙනවා. ඔච්චර නේද තියෙන්නේ. වෙන මොනවා හරි තියෙනවද බලන්න. වැඩිපුර තව හිත තියෙනවා. ශරීර කූඩුව තියෙනවා. ඒ ශරීර කූඩුව ඇතුලේ පෙනහළු තියෙනවා. ඒ පෙනහළු දෙකේ ඉඳලා අර කම්මලේ උතුන දක්වා තියලා තියෙන සිදුරු වාගේ පෙනහළු වල ඉඳලා එළියට සිදුරු දෙකක් තියලා තියෙන නාසයේ අගට. ඔන්න ඒ සිදුරු දෙක තියෙන. ඒ වගේම නාසයේ අග අවට බාහිර වාතය තියෙන. සුළඟ තියෙන. දැන් ඔබේ සිත හුස්ම ගන්න ඕනි කියලා හිතනකොට ඔන්න පෙනහළු දෙක දිගහැරෙනවා. පෙනහළු දෙක දිගහැරෙනවා. ඒ හිතත් එක්ක ඒ කොහොමද? හුස්ම ගැනීමේ සිත. හුස්ම ගැනීමේ සිත චිත්ත කිරිය වායෝ ධාතු. කාය විඤ්ඤාතිය. හුස්ම ගැනීමේ සිත චිත්ත කිරිය වායෝ ධාතු. හුස්ම ගන්න ඕනේ කියලා හිතක් පහළ. ඒ හිතත් එක්ක සිත නිසා ක්‍රියාත්මක වෙන වායෝ ධාතුවක් තියෙනවා. ඒකට කියන්නේ චිත්ත කිරිය වායෝ ධාතු. දැන් ඔබ හිතන්න ඔබට හිතෙනවා ලිපට පිඹින්න ඕන කියලා. ලිපට පිඹින්න ඕන කියලා හිතෙනකොට ඕන්න හිත එක්ක වායෝ ධාතුව ක්‍රියාත්මක වෙනවා. ඊට පස්සේ පෙනහළු හොඳට පිඹිලා බඩත් පුරවගෙන ඔන්න එක පාරම එළියට හුලක පිඹිනවා. එළියට පිඹිනවා. ඒ විදිහට ඒ උදාහරණයක් කිව්වේ ඒ විදිහට ඔබට දැන් හුස්ම ගන්න ඕනේ කියලා හිතෙනකොට අන්න අර චිත්ත කිරිය වායෝ ධාතුවේ බලයෙන් ඒ පෙනහළු වලට ඒ වායෝ ධාතුව සිතත් සමග යෙදෙන වායෝ ධාතුව ක්‍රියාත්මක වෙනවා. ගමන් කරනවා. කාය විඤ්ඤාති. ඒ කියන්නේ විඤ්ඤාති රූපය. කාය විඤ්ඤාති රූපය ඒක හිතත් එක්ක තමයි ක්‍රියාත්මක වෙන්නේ. අන්න අර සිතත් එක්කම ඒ නැමීම දිගහැරීම ඊට අවශ්‍ය පසු පරිසරය හැදෙනවා. පෙනහළුවල ඒ අවශ්‍ය ඉන්ද්‍රියන්ගේ ඒ ක්‍රියාව සිද්ධ වෙනවා. නම්‍යතාවය ඒ නම්‍ය සුළු බව ඇති වෙනවා. කාය විඤ්ඤාති රූපේ පහළ වෙනවා. ඒකත් එක්කම චිත්ත කිරිය වායෝ ධාතුව පැතිරිලා යනවා. එතකොට ඒ එළඹ සිටි රූපකය එහෙම නැත්නම් ඒ පෙනහළු ක්‍රියාත්මක වෙනවා. දිගහැරෙනවා. හුස්ම ගැනීමේ සිත චිත්ත කිරිය වායෝ ධාතුව කාය විඤ්ඤාතිය ඒ වගේම ඒ විඤ්ඤාතියත් එක්කම ඒ එළඹ සිටි රූපකය හේවත් පෙනහළු දිගහැරෙන්න පටන් ගන්නවා. දිගහැරෙනවා. අන්න එතකොට අර පෙනහළු දෙකෙන් එළියට තියලා තියෙන නාසිකා සිදුරු වලින් අර පිටපැත්තේ තියෙන හුළඟ ඇතුළට ඇදලා ගන්නවා. ඇතුළට ඇදිලා ආපහු
ආපහු දැන් ඇති පිරුණා කියලා හිතෙනකොටම ඔන්න හිතක් පහළ වෙනවා ගත්ත හුස්ම පිට කරන්න ඕනේ කියලා. හුස්ම පිට කිරීමේ හිත චිත්ත කිරිය වායෝ ධාතුව ඒ වගේම කාය විඤ්ඤාතිය එළඹ සිටි රූප කය කියන මේ ක්‍රියාවලියත් එක්ක අන්න ආපහු පෙනහළු ඇකිලෙන්න පටන් ගන්න. පෙනහළු ඇකිලෙන්න පටන් ගන්න. ඕන් එකට ඇතුල් වෙලා තිබුණු හුස්ම ටික සම්පූර්ණ පිට වෙලා යනවා. දැන් මෙතෙක් වෙලා ඔබ හුස්ම ගත්තා කියලා කියන්නේ කොනොතන සිදු වුණේ ওই ක්‍රියාවලිය තමයි. හුස්ම ගැනීමේ සිත, චිත්ත කිරිය වායෝ ධාතුව, කාය විඤ්ඤාතිය, එළඹ සිටි ඒ රූප කය, බාහිර වායෝ ධාතුව. ওই ටික තමයි ක්‍රියාත්මක. දැන් ඔය බාහිර වායෝ ධාතුව සත්වයේ පුජ්‍යලේ නෙමෙයි. ඒ සත්ව පුජ්‍යලාත්ම භාවයෙන් කිස්සු පඨවි ආපෝ තේජෝ වායෝ කියන මහා භූතයන්ගෙන් නිර්මිත වූ වායෝ ධාතු අධික රූප කලාප වලින් යුක්ත වූ වායෝ ධාතු නැත්නම් සුලංග. ඒ සුලංග සත්වයේ පුජ්‍යලේ නොවේ, ආත්මයක් ඇති දෙයක් නොවේ. ඒ හුලඟ අනිත්‍යයි, දුකයි, අනාත්මයි. ඒ ඇතුළට ඒ හුලඟ ඇදිලා ආවේ නාසිකා සිදුරු දෙක ඔස්සේ. ඒ නාසිකා සිදුරු දෙකද සත්වයේ පුජ්‍යලයක් නෙමෙයි, අනිත්‍ය දුක්ඛ අනාත්ම ධර්මයක්. ඒ නාසිකා සිදුරු දෙකෙන් හුස්ම හුලඟ ඇවදී පෙනහළු වලට පිරුණා. ඒ පෙනහළු දෙක සත්වයේ පුජ්‍යලයක් නොවේ, නිස්සත්ත්‍ය නිජීව ශුන්‍ය වූ දෙයක්. සත්ව පුජ්‍යල ආත්ම භාවයෙන් හිස් වූ දෙයක්. ඒ පෙනහළු අනිත්‍යයි, දුකයි, අනාත්මයි. ඒ වගේම ඒ හුස්ම ගැනීමේ හිතක් තිබුණා. හුස්ම ගැනීමේ සිතක් තිබුණා. ඒ සිත හුස්ම ගැනීමේදී පහළ වෙන සිත හුස්ම පිට කරන අවස්ථාව එනකොට වෙනස් වෙනවා. හුස්ම ගත්ත සිතෙන් හුස්ම පිට කරන්න බෑ. එහෙමනම් හුස්ම ගන්නකොට යම් චිත්ත පරම්පරාවක් ඇති වුණා නම් ඒ චිත්ත පරම්පරාව නැවත හුස්ම පිට කරන්න ඕනේ කියලා හිතනකොටම අර චිත්ත පරම්පරාව එතනම නිරුද්ධ වෙලා යනවා. ඇති වෙලා නැති වෙලා යනවා. ඔන්න හුස්ම පිට කරනවා කියලා චිත්ත පරම්පරාවක් ඇති වෙනවා. ඒ චිත්ත පරම්පරාවද දැන් ආපහු හුස්ම ගන්න ඕනේ කියලා හිතනකොට අර හුස්ම පිට කරනවා කියලා තිබුණු චිත්ත පරම්පරාව එතනම නිරුද්ධ වෙනවා. නිරුද්ධ වෙලා ආපහු හුස්ම ගන්න ඕනේ කියලා චිත්ත පරම්පරාව ඇති වෙනවා. එතකොට ඒ සිත චිත්ත කිරිය වායෝ ධාතුවත් කාය විඤ්ඤාතියත් කියන ඒ සියල්ලම සිත සමගම ඇති වෙලා සිත සමගම එතනම නැති වෙලා අනිත්‍ය දුක්ඛ අනාත්ම ස්වභාවයටපත් වෙනවා. දැන් බලන්න මේ හුස්ම ගත්ත වෙලාවේ පැය භාගයේ තුල ඔතන ඔබම බලන්න ඔය ක්‍රියාවලියක් සිදු වුණා. ඒ ක්‍රියාවලිය සිදු වෙච්ච ධර්මතා ටිකක් තිබුණා. මේ ශරීර කූඩුව, හිත, චිත්ත කිරිය වායෝ ධාතුව, ඒ වගේම කාය විඤ්ඤාති රූපය, ඒ වගේම එළඹ සිටියේ රූපකය, නාසිකා සිදුරු වායෝ ධාතු, මේ සියල්ල බලන්න හොඳට නුවණින් බලන්න. මෙතන නිට්ටය
වූ සදාකාලික වූ කිසිවක් තියනවාද කියලා බලන්න. ඔබම බලන්න. ඔබටම වැටහෙන තුරු තේරෙන තුරු ප්‍රත්‍යක්ෂ වෙන තුරු බලන්න ඔය සිදුවෙච්ච ක්‍රියාවලිය තුළ ඔය යෙදුණු ධර්මතා තුළ නිත්‍ය වූ සදාකාලික වූ යමක් ඔබට හමු වෙයිද බලන්න. ඊළඟට එතන නිත්‍ය වූ සදාකාලික වූ යමක් නොවේ නම් ඒ අනිත්‍යයි නේද? ඒ හුස්ම මේ කය අනිත්‍යයි. හුස්ම ගැනීමේ සිත අනිත්‍යයි. චිත්තකයේ වායු ධාතුව අනිත්‍යයි. කාය විඤ්ඤාතිය අනිත්‍යයි. පෙනහළු අනිත්‍යයි. නාසිකා සිදුරු අනිත්‍යයි. බාහිර වායු ධාතුව අනිත්‍යයි. එහෙනම් ඒකාන්තයෙන්ම දුකයි. අනිත්‍ය නම් දුක් නම් ඒවා කිසි කෙනෙකුට වශයෙන් පවත්වන්න බෑ. චිත්තක්ෂණයක් තරම් පුංචි කාලයක් ඇතුළත සිත ඉපදිලා නිරුද්ධ වෙනවා. චිත්තක්ෂණ 17ක් පාසා රූප කලාප එතන ඉපදි නිරුද්ධ වෙනවා. එහෙමනම් ඉපදෙන නැසෙන චිත්ත චෛසික රූප ධර්ම පරම්පරාවක් හැරුණකොට ඒ අනිත්‍ය දුක්ඛ අනාත්ම වූ ධර්මතාවයක් හැරුණකොට ඔය කියන තැන මේ මම මේ මගේ ආත්මේ මේ සතා මේ පුද්ගලයා මේ ස්ත්‍රිය පුරුෂයා දෙවියා බ්‍රහ්මයා කියලා එහෙම ගත යුතු කිසිවක් මෙතන තියෙනවා. හේතුඵල ධර්ම. හේතු ඇති කල්හි ඇති වෙනවා. හේතු නැති කල්හි නිරුද්ධ වෙනවා. හේතුඵල ධර්ම. හැබැයි අපි මේ ගැන නොසිතන නිසා, නොබලන නිසා, ඔබ ගැන මෙතෙක් සෙව්වේ නැති නිසා, ඔබ මෙතෙක් ඔබ ගැන ගවේෂණයක් නොකරපු නිසා, ඔබ කියන්නේ කවුද කියලා ඔබ ඒ පිළිබඳව සිත යොමු නොකරපු නිසා ඔබ රැවටිලා හිටියා මෙතන කෙනෙක් ඉන්නවා කියලා. හුස්ම ගන්න කෙනෙක්, හුස්ම පිට කරන කෙනෙක්, ජීවත් වෙන කෙනෙක්, සතෙක්, පුද්ගලයෙක්, ස්ත්‍රියක්, පුරුෂයෙක් ඔබ මෙතෙක් කල් දැක්කා. හැබැයි ඔබ බලන්න නැවත හොඳට බලන්න මේ කියන ධර්ම හැරුණකොට මෙතන ස්ත්‍රියක්වත් පුරුෂයෙක්වත් සත්වයෙක්වත් පුද්ගලයෙක්වත් මෙතන එහෙම ආත්ම භාවයක්වත් නිත්‍ය වූ සදාකාලික වූ යමක් කිසිවක් ඔබට ඔබේ ප්‍රඥාවට අසු වෙනවද කියලා මේක එකවරක් නෙවෙයි දෙවරක් නෙවෙයි තුන්වරක් නෙවෙයි 100,000 වරක් හරි බලලා දසදහස් වාරයක් හරි බලලා කෝටි ලක්ෂ වාරයක් හරි බලලා එහෙම සතෙක් පුද්ගලයෙක් නිත්‍ය සදාකාලික සැප ඇති කිසිවක් ඔබට අහු වෙයිද කියලා බලන්න. කිසිසේත් ඔබට අහු වෙන්නේ නැහැ. මේ ලෝකේ ධර්මතාවයක් තියෙනවා. මේ ලෝකේ තියෙනවා හීනාර්ථ පරමාර්ථ කියලා ධර්ම කොටසක්. හීනාර්ථ ධර්මයන්ගේ ස්වභාවය තමයි බැලූ බැල්මට ඇතුවා වගේ පේන, ඉන්නවා වගේ පේන, තියෙනවා වගේ පේන. කෙනෙක් යනවා, කෙනෙක් කනවා, කෙනෙක් බොනවා, කෙනෙක් නානවා, කෙනෙක් හිනා වෙනවා, කෙනෙක් අඬනවා, කෙනෙක් සතුටු වෙනවා, කෙනෙක් දුක් විඳිනවා. මෙහෙම පේන්න පුළුවන්. එහෙම පේනවා. අන්න ඒ බැලූ බැල්මට කෙනෙක් ඉන්නවා වගේ, යනවා වගේ, කනවා වගේ, තියෙනවා වගේ පේන්නේ හීනාර්ථ ධර්ම. හීනාර්ථ ධර්ම. පරමාර්ථ ධර්ම කියලා කොටසක් තියෙනවා. ඒ පරමාර්ථ ධර්ම බැලූ බැල්මට පේන්නේ නැහැ. ඒවා එහෙම අතට අරගෙන පෙන්වන්න පුළුවන් ඒවා නෙමෙයි. නම් ඒවා පරමාර්ථ ධර්ම ඒකාන්ත වශයෙන්ම සත්‍ය වශයෙන්ම තියෙන දේවල්. හීනාර්ථ
බැලුවට පේන්න තියෙනවා අතට ගන්න පුළුවන් අතට දෙන්න පුළුවන්. හැබැයි බැලුවට තිබුණට අතට ගත්තට ඒවා සත්‍ය වශයෙන්ම ඇති දේවල් නෙවෙයි. සත්‍ය වශයෙන්ම තියෙන දේවල් නෙවෙයි. හීනාර්ථවල තියෙන්නේ ගොඩක් බොරුවක් මායාවක්. හීනාර්ථවල තියෙන්නේ බොරුවක් මායාවක්. මම එහෙම කියන්නේ හීනාර්ථ බෙදන්න බොරු වෙනවා. හීනාර්ථය බෙදන්න බොරුවක් වෙනවා. පරමාර්ථය බෙදන්න විමසන්න ප්‍රත්‍යක්ෂ වෙනවා. මතුවෙලා දිස්නේ ගහලා පේන්න පටන් ගන්නවා. හීනාර්ථ දැන් අපි මලක් ගන්න, රෝස මලක් ගන්න. ලස්සන රෝස මලක් පිපිලා තියෙනවා. ඒ රෝස මල කියලා කියන්නේ හීනාර්ථයක්. ඒක බෙදන්න බලන්න. ඒක බෙදන්න කියන්නේ දෙකට කපන්න, තුනට කපන්න, හතරට කපන්න, පහට කපන්න, කුඩු කරලා ඒක පවුඩර් කරලා ඒක වාෂ්ප කරලා ඇරියොත් ඔන්න බලන්න මෙච්චර වෙලා ලස්සන මලක් තිබුණා. දැන් හැබැයි ඒ මල නැහැ. නමුත් පින්වත්නි ඔය රෝස මල තුල තියෙනවා තද ගතිය යුක්ත කොටසක් තියෙනවා. අපිට අල්ලනකොට තේරෙනවා තද ගතිය. ඒ වගේම රෝස මලේ තියෙනවා ඇලෙන බැඳෙන ස්වභාවයක්, තෙතමනයක්, දියාරු ගතියක්, තෙතමනයක්, අලවන ස්වභාවය, ඇලෙන ස්වභාවය. ඒ වගේම රෝස මලේ තියෙනවා සීතල ගතිය, උණුසුම් ගතිය. ඒ වගේම රෝස මලේ තියෙනවා පිම්බෙන, හැකිලෙන, සෙලවෙන ගතිය. මෙන්න මේ හතරට කියනවා මහා භූත කියන පරමාර්ථ ධර්ම. ඒවා ඒ තද ගතිය ඇහැට පේන එකක් නෙමෙයි. තද ගතිය ඇහැට පේන්නේ. නමුත් තද ගතියක් තියෙනවා. ඒක අතට අරගෙන පෙන්නන්න බෑ. හැබැයි ඇල්ලුවොත් තද ගතිය දැනෙනවා. දැන් ඔබේ අත ඔබ ඇල්ලුවොත් ඔබේ අතේ තද ගතියක් තියෙනවා. ඒක ඇහැට පේන්නේ නැහැ. ඒකට අතට දැනෙනවා තද ගතියක් තියෙනවා. අන්න ඒ තද ලක්ෂණය, තද ස්වභාවය පඨවි ධාතු. ඔය අත තුල තියෙනවා ඇලෙන බැඳෙන ස්වභාවය, අලවන ගතිය. ඒක ආපෝ ධාතු. ඔය අතේ තියෙනවා සීතල උණුසුම් ගතිය. ඒක තේජෝ ධාතු. ඔය අතේ තියෙනවා පිම්බෙන, හැකිලෙන, රුකුල් දෙන ස්වභාවය. එය වායු ධාතු. ඒ පරම සත්‍ය, ඒක ඇති දෙයක් වුණාට ඒක ඇහැට පේන්නේ නැහැ, අතට ගන්න බෑ. ඒ වගේම ওই ධාතු හතරත් එක්ක පෙරපසු නොවි ඇති වෙන තවත් ධර්ම හතරක් තියෙනවා. වර්ණ, ගන්ධ, රස, ඕජා කියන. ඔබේ අත එහෙම නැත්නම් ඒ මල ඉඹලා බලන්න. ඉඹලා බැලුවාම සුවඳක් එනවා. තමන්ගේ අතේ නම් යම් ගඳක් සුවඳක් එනවා. ඒක ඇහැට පේන එකක් නෙමෙයි. ඒ වගේම ඔය අතේ යම් වර්ණයක් පේනවා. රෝස මලේ සුදු පාට හෝ කහ පාට වර්ණයක් පේනවා. වර්ණ රූපේ. ඒ වගේම ගන්ධ රූපය, ගඳක් තියෙනවා. දුගඳක් හෝ සුගඳක් තියෙන ගන්ධ රූපය. ඒ වගේම රස රූපය. යම් රසයක් තියෙනවා. දැනෙන ස්වභාවය බලන්න දිව ගාලා ඔය අත තමන්ගේ අත දිව ගාලා බැලුවම දිවට දැනෙන රසයක් තියෙනවා. මලකුණක් තියෙනවා. ඒ වගේම ඕජා, ඒක වර්ධනය වෙන වැඩෙන ස්වභාවයක් ඒක තුල තියෙනවා. මේ වර්ණ, ගන්ධ, රස, ඕජා කියන
ඔය හතරත් අර සතර මහා භූතයන් ඇතුළෙම කිඳිලා තියෙනවා. එතකොට පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා කියන සුද්ධාෂ්ටකය මේ කය තුල තියෙනවා. ඒ සුද්ධාෂ්ටකය ඒ සතර මහා භූත පරමාර්ථ ධර්ම. ඒවා ඇත්තටම තියෙන දේවල්. ඒ වුණාට බැලුවට ඒවා කාටවත් පේන්නේ නැහැ. ඇත්තටම ඔබේ ශරීර කූඩුවේ ඔය ටික තමයි තියෙන්නේ. ඒවා බැලුවට පේන්නේ. හැබැයි බැලුවට පේනවා ස්ත්‍රියක්. බැලුවට පුරුෂයෙක් පේනවා. බැලුවට අත කකුල කඳක් බඩක් ඔළුවක් පේනවා. එතකොට හිතනවා මෙතන කවුරු හරි ඉන්නවා. මෙතන කවුරු හරි ඉන්නවා. කාන්තාවක් ඉන්නවා, පුරුෂයෙක් ඉන්නවා. සමහර විට අර හේතු ප්‍රත්‍ය ධර්ම නිසා මේ රූපේ ඇවිදිනවා පේනවා. කනවා පේනවා, බොනවා පේනවා, hina වෙනවා පේනවා, අඬනවා පේනවා, ස්නානය කරනවා පේනවා. මේ වගේ දරුවන් කිරි දෙනවා පේනවා. මේ වගේ නිසා මේ වගේ පේන නිසා හිතෙන්න පුළුවන් ඇත්තටම මෙතන සතෙක් පුද්ගලයෙක් ආත්මයක් ස්ත්‍රියක් පුරුෂයෙක් ඉන්නවා. එහෙම නැත්නම් එහෙම එකක් ආත්මයක් තියෙනවා කියලා හිතෙන්න පුළුවන්. සත්‍යකින්ම ඒක මායාවක්. ඒක බොරුවක්. එහෙම කියන්නේ එහෙම එකක් නැති නිසා. එහෙම සත්‍යකින්ම එහෙම කෙනෙක් එහෙම දෙයක් නැති නිසා. ඔබට එක ඉරියව්වෙන් ඉඳලා අපහසු නම් ඉරියව්ව පොඩ්ඩක් මාරු කරගත්තට කමක් නැහැ. ඔය ඉන්න ගමන් හැබැයි net එක පියාගෙන ඉන්න. ඉරියව්ව මාරු කරගන්න. මට තව පොඩ්ඩක් තියෙනවා මේ පිළිබඳව විස්තර කරලා දෙන්න. ඔබ විපස්සනාවට හරවනකොට මෙන්න මේ නාම රූප ධර්මයන්ගේ පරමාර්ථ ස්වභාවය ඇත්ත යථාර්ථයේ ඇති తত্ত্বය ඔබ තේරුම් ගත යුතු වෙනවා. එදාටයි ඔබ ඔබෙන් නිදහස් වෙන්නේ. ඔබ යම් දවසක නිදහස් වෙනවා. ඒ ඔබෙන් ඔබ නිදහස් වෙනවා. එදාට ඔබ සංසාරයෙන් ඈතර වෙනවා. එදාට ඔබ ප්‍රාර්ථනා කරන අමා මහ නිවනට සැපත් වෙනවා. එච්චරයි වෙන්නේ. ඒට බාධකයේ තියෙන්නේ අනවබෝධය නැත්තම් රැවටීම, මේ මායාවට මුලාවට හසු වෙලා ඉඳීම. ඒ නිසා මෙන්න දැන් බලන්න ඔබ මෙතෙක් වේලා හුස්ම ගත්තා, හුස්ම පිට කළා, ජීවත් වුණා. මොනවද ජීවත් වුනේ? ඔන්න ඔය කියන පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා භූත කයක් තිබුණා. බලන්න ඔබේ ශරීරෙ තද ගතියක් තියෙනවා. තද ගතියක් තියෙනවා, මොළොක් ගතියක් තියෙනවා. ඒ වගේම ඇලෙන බැඳෙන ස්වභාවයක් තියෙනවා. තද ගතිය කියන්නේ පඨවි ධාතු. ඇලෙන බැඳෙන ස්වභාවය කියන්නේ ආපෝ ධාතු. ඒ වගේම සීතල උණුසුම් ගතියක් ඔය ශරීරයේ තියෙනවා. ඒ තේජෝ ධාතු. පිම්බෙන හැකිලෙන ස්වභාවයක් ඔය ශරීරයේ තියෙන පුකුල් දෙන බව. ඒ වායෝ ධාතු. ඔය ශරීරයේ තියෙනවා අර කියපු වර්ණයේ තියෙනවා, ගන්ධයේ තියෙනවා, රසයේ තියෙනවා, ඕජාව තියෙනවා. ඔය කියන සුද්ධාෂ්ටකය හැර ඔය ශරීර කූඩුව තුල ස්ත්‍රියක් පුරුෂයෙක් සත්වයෙක් පුද්ගලයෙක් ආත්මයක් නැහැ. හැබැයි බැලුවට පේන්න ඉන්නවා. බැලුවට පේන්න තියෙනවා. නමුත් බෙදලා බැලුවොත් ඒ ධාතු හතරට බෙදලා බැලුවොත් ධාතු හතරක් මිස ධාතු හතර ප්‍රත්‍යක්ෂව පේන්න තියෙනවා. පිළිබිඹු වෙනවා අර ස්ත්‍රිය පුරුෂයා අත කකුල කඳ බඩ අතුරුදහන් වෙනවා. ඒ අතුරුදහන් වෙනවා. හීනාර්ථය බෙදෙනකොට අතුරුදහන් වෙනවා. පරමාර්ථය බෙදෙනකොට ඉස්මතු වෙලා පේන්න පටන් ගන්නවා.
මම උදාහරණයක් ඔබට කියන්න. ඔබ පරණ චිත්‍රපටි දැකලා බලලා තියෙනවා. පරණ චිත්‍රපටියක බලන්න විජය කුමාර තුංගගාමිණී පොන්සේකා වගේ ඒ පුරාණ ඉස්සර හිටපු නළු නිළියෝ ඉන්න. ඒ ඇත්තෝ බලන්න අද ඇවිදිනවා. ස්නානය කරනවා. කෑම කනවා. වතුර නානවා බොනවා. ඒ වගේම hina වෙනවා. සමහරු අඬනවා. සමහරු රණ්ඩු වෙනවා. සමහරු යාළු වෙනවා. සමහරු දරුවන් කිරිපොනවා. මේ වගේ යාන වාහන පදවනවා. මේ වගේ චිත්‍රපටියක් තුල සාමාන්‍ය පොඩි දරුවෙක් නොදන්නා දරුවෙකුට චිත්‍රපටියක් පෙන්වුවොත් ඒ චිත්‍රපටිය බලලා ඒ නොදරුවා ඒ ලදරුවා නොතේරෙනකම නිසා එයා හිතන්න පුළුවන් ඇත්තටම ඒක ඇතුලේ මිනිස්සු ඉන්නවා කියලා. ඇත්තටම ඒක ඇතුලේ කන කෙනෙක්, බොන කෙනෙක්, යන කෙනෙක්, ස්නානය කරන කෙනෙක්, දරුවන් නලවන කෙනෙක් ඒක ඇතුලේ ඉන්නවා කියලා අර නොදරුවා ලදරුවා රැවටෙන්න පුළුවන්. ඇත්තටම ඒක මායාව. ඇත්තටම ඒක බොරු. හේතුව එහෙම කෙනෙක් ඒක ඇතුලේ නැහැ. එහෙම කෙනෙක් ඒක ඇතුලේ නැහැ. මොනවද ඒතර තියෙන්නේ? පඨවි ආපෝ තේජෝ වායෝ කියන සතර මහා භූත. ශබ්ද රූප ටිකක් තියෙනවා. රූප ටිකක් තියෙනවා, ශබ්ද රූප ටිකක් තියෙනවා. සමහර විට ඒ සද්දය කටහඬ වෙන කෙනෙකුගේ. නළුවා සමහර විට ඉන්දියාවේ. කටහඬ ලංකාවේ කෙනෙකුගේ. සින්දුව කියන්නේ වෙන කෙනෙක්, තව එක්කෙනෙකුගේ තොල් වැනිනවා. නමුත් එයා තොල් වැනුවට එයා නෙමෙයි සින්දුව කියන්නේ වෙන කෙනෙක්. ඒක පටිගත කරුවේ වෙන තැනක. සමහරට ඒ සින්දුව කියපු කෙනා දැන් මැරිලා. ඒ වුණාට මෙයාගේ තොල් වැනිනවා, සින්දුවක් ඇහෙනවා. මේක මායාවක්. මේක රැවටීමක්. මේක බොරුවක්. දැන් ඔයත්තුගේ ෆෝන් එක ගන්නවා දැන් අද චිත්‍රපටි බලන්න යන්න ඕනේ. ඔය ෆෝන් එක ඇතුළ බලන්න ඕක ඇතුලේ තියෙනවා ගම් වතුර තියෙනවා, සුනාමි තියෙනවා, සැඩසුලන් තියෙනවා, රජමාලිගා තියෙනවා, ඒ වගේම රජවරු ඉන්නවා, ස්ත්‍රීන් ඉන්නවා, පුරුෂයෝ ඉන්නවා, ළමයි ඉන්නවා, අලියෝ ඉන්නවා, හරක් ඉන්නවා, කුරුල්ලෝ ඉන්නවා, ගස් තියෙනවා, මල් තියෙනවා, ඇලදොල තියෙනවා, ගෙවල් දොරවල් යානුවන් බලන්න කොච්චර જાතියක් ඇතුලේ තියෙනවා. කොච්චර මිනිස්සු රැවටෙනවද ඇත්තට මේවා තියෙනවා කියලා. උදේ ඉඳන් හැන්ද වෙනකල් රූපවාහිනිය ළඟට වෙලා ඔහේ උඩ බලාගෙන ඉන්නවා. ඇත්තට මේක ඇතුලේ මිනිස්සු ඉන්නවා කියලා හිතාගෙන. ඇත්තටම තියෙන දේවල් කියලා හිතාගෙන. සමහරව එහෙම විතර නෙමෙයි. ඒවා බලලා රාගය ඇති කරගන්න. ආසාව තෘෂ්ණාව ඇති කරගන්න. සමහරව ඒවත් එක්ක රණ්ඩු වෙනවා. අමනාප වෙනවා. කොටසකට ආදරය කරනවා, කොටසකට තරහ වෙනවා. කියන්නේ වෛරය ඇති කරගන්න. බලන්න මේ මායාව තුළ මොන තරම් නම් පෞසිතවිලි ඇති කරගන්නවා. රාගය ඇති කරගන්නවා, ද්වේෂය ඇති කරගන්නවා. මොනතරම් මුලාවක්ද, මෝඩකමක්ද, මෝහයක්ද. ඔච්චර දවසට කෙලෙස් මේ සංස්කාර කර්මය රැස් කර ගන්නවා මේ මායාව තුළ. ඇයි? නොදන්නාකම නිසා. සත්‍ය නොදන්නා. ඔය ෆෝන් එක ඇතුලේ මොනවද තියෙන්නේ? ඔක ඇතුලේ තියෙන්නේ වර්ණ රූපයක් තියෙනවා. පේන වර්ණ රූපයක් තියෙනවා, ශබ්ද රූපයක් තියෙනවා. ඔය ෆෝන් එක ඇතුලේ ඉන්න මිනිස්සුගේ එක දතක් හරි ගලවලා ගන්නකො බලන්න. ඔය කතා කරන මිනිස්සුගේ ලස්සන සුදු පාට කෙකිරියට වගේ තියෙන දත් වලින් එකක් ඔක් ගලවලා අතට ගන්න බලන්න ෆෝන් එකේ. එහෙම ගන්න දතක් නැහැ. එතන තියෙන වර්ණයක් පමණයි. වර්ණ රූපයක් පමණයි. සතර මහා භූත ටිකක්, ශබ්ද රූප ටිකක්, රූප ටිකක්. නම් ඔකට කොයි තරම් මිනිස්සු රැවටෙනවද, මුලා වෙනවද? මම මේ කියන්නේ ෆෝන් එක පාවිච්චි කරන්න එපා කියන එක නෙවෙයි, පාවිච්චි කරන්න
හැබැයි අවබෝධයේ දැනුවත් බුද්ධිමත් අපේ මේ ශරීර කෝඩුව සතර මහා භූත කියලා අපි මේක මරන්නේ නැහැ. ලෞතර බුදු වෙලා ශරීර කෝඩුව පරිහරණය කරනවා. කෑම දානේ වලදනවා. ස්නානය කරනවා. ඒ වගේම සිනහ පහල කරනවා. කතා දේශනා කරනවා. අනුකම්පාව කරුණා මෛත්‍රිය ඇති කරනවා. ලෝකෙට පිහිට වෙනවා. හැබැයි මායාවට අහු වෙලා නෙමෙයි සත්‍ය අවබෝධ කරගෙන ඇත්ත තේරුම් අරගෙන අම්මට අම්මා කියන තාත්තට තාත්තා කියන මගේ පුතා මගේ දුව ආදි වශයෙන් කතා කරන්න පුළුවන්. මගේ ශ්‍රාවකයෝ කතා කරන්න පුළුවන්. හැබැයි සත්‍ය අවබෝධයෙන් යුක්තවයි කරන්න. ඒ නිසා දැන් පරණ චිත්‍රපටියක් බලනවා වයසක කෙනෙක්. එයා දන්නවා දැන් විජේ කුමාරතුංග මැරිලා 35 අවුරුද්දක් වෙනවා. මේ විජේ කුමාරතුංග නෙවෙයි. මෙතන විජේ කුමාරතුංග නැහැ. මෙතන තියෙන්නේ සතර මහා භූත රූප ටික කියලා අර අවබෝධයේ තියෙන කෙනා දන්න කෙනා දන්නවා. හැබැයි නොදරුවා ලදරුවා දන්නේ නැහැ. විජේ කුමාරතුංග මැරිලා ඉන්නවද? ඔය ඉන්දියන් නළු නිලියෝ සමහර විට අද චිත්‍රපට තියෙනවා පරණ චිත්‍රපට. ගායිකාවරු නමුත් ඒවා මිනිස්සු අදටත් සමහරට මුලාවෙන් රැවටිලා බලනවා වෙන්න පුළුවන්. නමුත් හුඟක් අය මැරිලා. ඉතින් දැන් මම මෙතන කියන්න ගියේ ඔබව අවබෝධ කරගන්න. ඔබව කවුද කියන එක තේරුම් ගන්න තමයි අපි සමත විපස්සනා භාවනා වඩන්නේ. සමත විපස්සනා භාවනා වඩන්නේ ඇයි? අපි අපව තේරුම් ගන්න. අපි අපව අවබෝධ කරගන්න. ඒ නිසා මෙන්න මෙහෙම සමත වශයෙන් හිත සමාධිගත කරගත්ත කෙනා සමාධියෙන් නැගිටලා අනතුරුව මේ නාම රූප ස්කන්ධ ධාතු ආයතන පටිච්ච සමුප්පාදය ආදි කොට ඇති ආරි සත්‍ය කුළු ගන්නමින් මේ ධර්මතා හොඳින් නුවණින් සති සම්පජානව සිහියේ නුවණින් විමසලා බලන. අන්නේ විමසා බැලීමට බලා ලබා ගන්න අවබෝධයට කියනවා විපස්සනා ඥාන උපදවා ගන්නවා කියලා. විපස්සනා ඥාන උපදවා ගන්නවා කියලා. විශිෂ්ට ඥාන. මොකද්ද? ඇත්ත ඇති හැටිම අවබෝධ කර ගැනීම. ඇත්ත ඇති හැටිම අවබෝධ කර ගැනීම. ඉතින් මේට කියනවා විපස්සනා භාවනා වඩනවා කියලා. එතකොට දැන් ඔන්න අපි විපස්සනා භාවනාවේදී තේරුම් ගත්තා ආනාපාන සති භාවනාවේදී ඒ භාවනා කරන කාලය තුල අපි බැලුවා මොනවද තිබුණු දේවල් තමයි හුස්ම රැල්ල තිබුණ. මේ ශරීර කෝඩුව තිබුණ. හුස්ම ගැනීමේ හිත තිබුණ. ඔය ටික තමයි තිබුණේ. ඔය එකක්වත් සතෙක් කුජලයක් නෙමෙයි. හේතුව හුස්ම රැල්ල අනිත්‍යයි දුකයි අනාත්මයි. ඒ වගේ මේ ශරීර කෝඩුව සහිත ඒ නාසිකාව වෙනහළු සියල්ල අනිත්‍යයි දුකයි අනාත්මයි. ඒ වගේ මේ ඔය හුස්ම ගන්න අවස්ථාවේදී ආනාපාන සතිය වඩන කාලය තුළ ඒ හුස්ම ගැනීමේ පිට කිරීමේ සිත පහළ වුණා. ඒ සිත නිසා හටගත්ත චිත්ත කිරිය වායෝ ධාතුවල් කාය විඤ්ඤාතියල් ඒ සියල්ල අනිත්‍ය දුක්ඛ අනාත්ම ස්වභාවයට පත් වුණා. එහෙමනම් ආනාපාන සති භාවනාව තුළදී හොඳට බලන්න ඕනේ. ඒක තේරෙන විදිහට බලන්න ඕනේ. දැන් හුස්ම ගන්න හිතක් පහළ වෙනවා. නමුත් ඒ හිත සතෙක් නෙවෙයි. ඒ හිත එතනම නැති වෙනවා. ඊළඟට හුස්ම පිට කරන්න හිතක් පහළ වෙනවා. ඒ හිත සතෙක් කුජලයක් නෙමෙයි. චිත්ත කිරිය වායෝ ධාතුව පහළ වෙනවා. හිත නිසා සුලඟ වායෝ ධාතුවක. එයත් සතෙක් කුජලයක් නෙමෙයි. ඒ චිත්ත කිරිය වායෝ ධාතුව නිසා කාය විඤ්ඤාතිය සිද්ධ වෙනවා. ඒ කාය විඤ්ඤාතිය සතෙක් කුජලයක් නෙමෙයි. ඒක සිතත් කර්මයක් නිසා ඒ විඤ්ඤාති රූපේ හට ගන්නවා.
චිතයි කර්මයයි නිරුද්ධ වුණාම මේකත් නිරුද්ධ වෙලා යනවා. එතකොට එහෙමනම් මේ හුස්ම ආනාපාන සති භාවනාව කරන කාලය තුල බලනවා මේ නාම රූප දෙක පිළිබඳ. බැලුවාම නාම රූප දෙකම අනිත්‍යයි දුකයි අනාත්මයි. සතෙක් පුද්ගලෙක් ආත්මයක් නැහැ. සත්ව පුද්ගල ආත්ම භාවයේ විස්සු අනිත්‍ය වූ දුක්ඛ වූ අනාත්ම වූ සත්ව පුද්ගල ආත්ම භාවයේ විස්සු අසාර නිස්සාර වූ දෙයක්. එහෙමනම් මේ නාම රූප ධර්ම සියල්ල ඇතිව නැතිව ගිය බැවින් අනිත්‍යයි. ඇතිවී නැතිවීම දෙකින් පීඩාවට ලක් වූ බැවින් දුකයි. කැමැති ලෙස නොපැවති බැවින් අනාත්මයි. ත්‍රිලක්ෂණයට යටත් වූ මේ නාම රූප ධර්ම සියල්ල ඒකාන්තයෙන්ම දුක්ඛාරය සත්‍යයි. ඒ දුකට හේතු වන තෘෂ්ණාව දුක්ඛ සමුදයාරය සත්‍යයි. ඒ දුක සමුදයක් නැති නිවන නිරෝධාරය සත්‍යයි. ඒ උතුම් නිවනට වැඩි යුතු මාර්ගය දුක්ඛ නිරෝධ ගාමිනී ප්‍රතිපදා ආරි සත්‍ය නම් වෙනවා. අතීතයේ නිවනට වැඩි අනන්ත බුදුපසේ බුදුමහරහතන් වහන්සේ මේ පරම ගම්භීර චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් ඒ අමා මහ නිවනට වැඩම කළා. ඔබටත් මටත් අප සෑම සියලු දෙනාටම මේ නාම රූප ස්කන්ධ ධාතු ආයතන පටිච්චසමුප්පාද ආදී ධර්මයන් තත්වාකාරයෙන්ම අවබෝධ කරගෙන ඒ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන ත්‍රිලක්ෂණ අවබෝධයෙන් ආර්ය සත්‍ය දර්ශනයෙන් අනන්ත බුදුපසේ බුදුමහරහතන් වහන්සේ අවබෝධ කොට වදාළ ඒ අමා මහ නිවන් සුව ලබන්නට මේ ආනාපාන සති භාවනාව තුළ පහළ වූ ඒ ධර්ම ශක්තිය කුසල ශක්තිය හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනාවක් සිතේ ඇති කර ගන්න. හොඳයි භාවනාවේ නවත්තන්න. බැලූ බැල්මට පේන්න තියෙන දේවල් ඒවට කියනවා හීනාර්ථ කියලා. ඒ ඇත්තම දේවල් නෙමෙයි අපිට පේන්නේ. ඇත්ත తත්වෙ වෙහිලා උදාහරණයක් ඇටියට පෙන්නනවා මේ මහා භූතයෝ තමන්ගේ තතු වහ ගන්න. මහා භූතයෝ තමන්ගේ තත්වය වහ ගන්න. අර කියන්නේ දැන් මහා භූත කිව්වහම මහන්ත පාතු භාව අර්ථය. මහන්ත පාතු භාව අර්ථේ මහා භූත කියලා කියනවා. ඒ කියන්නේ මේ මහා භූතයෝ තමන්ගේ තත්වය හංගාගෙන වහගෙන මහා විශාල වස්තු හැටියට මැවි පෙනි අන්ධබාල භූතුන් ලෝකය මුලා කරනවා. මහා භූතයන් ඇහැට පේනව නෙමෙයි. පඨවි ධාතුව කියන්නේ භූතත්ත මහන්තත්තාති මහා භූත. භූතත්ත මහන්තත්තාති මහා භූත. මහා භූතයෝ ස්වභාවයෙන්ම ගැඹුරුයි. මහා භූතයෝ ස්වභාවයෙන්ම ගැඹුරුයි. එහෙම කියන්නේ ඒ වගේ මේ කියන්නේ පඨවි ධාතුවේ ලක්ෂණය ඒක හරි ගැඹුරුයි. ඒ තේරුම් ගන්න බෑ. පඨවි ධාතුව කියන්නේ තද්ද ලක්ෂණය. ඒ ස්වභාවයේ ලක්ෂණය තමයි තද බව. ඒ වගේම ආපෝ ධාතුවේ ලක්ෂණය ආබන්ධන ස්වභාවය, ඇලෙන ස්වභාවය. තේජෝ ධාතුවේ ලක්ෂණය උන්නත ලක්ෂණය, මුසුම් බව. වායු ධාතුවේ ලක්ෂණය විත්තම්පන ස්වභාවය, කියන්නේ පුම්බන බව, පුම්බන ස්වභාවය. එතකොට ඒවා ඇහැට පේනවා නෙමෙයි. දැන් මේ හුලඟ බලන්න ඇහැට පේනවනේ. පේන්නේ නැහැ. හුලඟ ඇහැට පේන්නේ නැහැ. ඊළඟට තද ගතිය ඇහැට පේන්නේ නැහැ. දැන් මේකේ තද ගතියක් තියෙනවා. ඇහැට පේනවනේ. පේන්නේ නැහැ. මේකේ ඇලෙන ස්වභාවයක් තියෙනවා. ඇහැට පේනවනේ. පේන්නේ නැහැ.
මේකේ සිසිල් ගතියක් නැත්නම් උණුසුම් ගතියක් තියෙනවා. ඇහැට පේනවද? පේන්නේ නැහැ. ඒ වුණාට ඇත්තටම තියෙන්නේ ඒව තමයි. තද ගතියයි, ඇලෙන ස්වභාවයයි, ඒ වගේම උණුසුම් ගතියයි, කුඹවන ස්වභාවයයි. කියන්නේ මේ සතර මහා භූත තමයි මේ තියෙන්නේ. නමුත් අපට පේන්නේ මහා භූත හැටියට නෙමෙයි මේ යකඩ කූරක් හැටියට. නෙළුම් මලක් හැටියට, රෝස මලක් හැටියට. ඒ මහා භූතයෝ තමන්ගේ යථා ස්වરૂපය හංගාගෙන වෙනත් ස්වરૂපයකින් මැවි පෙනී අන්ධබාල පුදුම් ලෝකය රවට්ටනවා. කියන්නේ යක්ක යක්කිනි මහා භූත. යක්ක යක්කිනි මහා භූත. මහා භූතයෝ හරියට යක්ෂ යක්ෂිනී වගේ. අර තේලපත්ත ජාතකයේ පෙන්නනවා අතරමඟ යන මිනිස්සු මුලා කරගෙන අනුභව කරනවා. මිනිස්සු ඒ පාරේ යනකොට ලස්සන මේ දිව්‍ය ස්ත්‍රීන් වගේ මේ මැවි පෙනී හිටිනවා. ඉතින් මිනිස්සු හිතන ඇත්තටම මේ ලස්සන කාන්තාවෝ කියලා, ලස්සන පුරුෂයෝ කියලා. රැවටෙනවා, මුලා වෙනවා. ඊට පස්සේ තමන්ගේ වසඟයට අරගෙන සතුට කරවලා තමන්ගේ සැබෑ ස්වરૂපේ පෙන්න යක්ෂ විලාසයේ පෙන්න. එතකොට බය වෙනවා. ඒක කරන්න දෙයක් නැහැ වසඟයට අරගෙන ඉවරයි. ඊට පස්සේ අමුවේ ලේවස් වග්‍රෝමි කන. ඒක දැන් මේ වෙලාවේ කියන්න වෙලාව මදි. ඒක දිග කතාවක්. ඉතින් මේ අනේ තේලපත්ත ජාතක ධර්ම දේශනාවේ පෙන්නනවා අපේ බෝධිසත්වයන් වහන්සේ පූර්ව ආත්ම භාවයක බෝධිසම්භාර පුරාණ කාලයක වෙච්ච සිදුවීම. උන්වහන්සේත් එක්ක ගිය, ඒ කියන්නේ උන්වහන්සේ බරණැස් නුවරින් පිටත් වෙලා ගන්ධාර දේශයට 123ක් අතර දුරක් ගෙවාගෙන ගියේ. ඒ යන අතරම උන්වහන්සේත් එක්ක 5 දෙනෙක් ගියා. ඒ 5 දෙනාම යක්ෂණියෝ වසඟයට අරන් කෑවා. රූපයට ආසා කරන කෙනා එතනින් කෑවා. ශබ්දයට ආසා කරන කෙනා එතනින් කෑවා. ගන්ධයට ආසා කරන කෙනා එතනින් කෑවා. රසයට ගිජු කෙනා එතනින් කෑවා. ස්පර්ශයට ගිජු කෙනා එතනින් කෑවා. මේ පංචකාමයට නතු වෙච්ච ඒ ඔක්කොම අල්ලගෙන මරාගෙන කෑවා. හැබැයි බෝධිසත්වයන් වහන්සේ මේ පංචකාමයට නතු උනේ නැහැ. අහුුනේ නැහැ. නාසය රැවටුනේ නැහැ. ඒ නිසා උන්වහන්සේ කන්න බැරි වුණා. ඒක දිග කතාවක්. ඉතින් කොහොම හරි උන්වහන්සේ ගන්ධාර දේශයට ගිහින් ඒ රටේ රජ වුණා. ඒ රටේ රජුරුත් යා රජුරුව ඇතුළු මාලිගාවේ ඔක්කොම යක්ෂණිය කෑවා. තමන්ගේ පිරිසත් එක්ක. අන්තිමට බෝධිසත්වයන් වහන්සේ රජුරුව ලැබුණා. මම මෙතෙන්දි කිව්වේ යක්ක යක්කිනී මහා භූත මේ මහා භූතයෝ හරියට යක්ෂ යක්ෂණී වාගේ තමන්ගේ ඇති ස්වરૂපය හංගාගෙන නැති ස්වરૂපයකින් ඇවිදින් මේ ලෝක සත්‍යයට සංසාරයෙන් මිදෙන්න නොදී මේ සංසාරේම ඇද බැඳ තබාගෙන අනන්ත ප්‍රමාණ හිංසා පීඩා කරමින් දුක් විපත් වලට පමුණුවමින් සසරින් ගැලවෙන්න දෙන්නේ. මේක තීරුම් ගන්න බැරි නිසා. එහෙම එකක් තියෙනවා. සතර මේ මහා භූතයන්. ඒ වගේම තවත් කියනවා මේ මහා භූතයෝ හරියට විඥාකාරයෙන් වගේ කියලා. මහා භූත සාමාන්‍යතාය මහා භූත. මහා භූත සාමාන්‍යතාය මහා භූත. මහා භූතයෝ හරියට විඥාකාරයෙන් විඥාකාරයෙන් පුළුවන් ප්‍රතිපටියක් කරගෙන පරවීම කරනවා. ඒ වගේම සමාජ පොල් කොලයක් අරගෙන කඩුවක් මවනවා. ඒ වගේ එක එක විඥා තියෙනවා. විඥාකාරයෝ එහෙම ඒවා කරනවා. පිටුරු ගහක් අරගෙන මාලයක් කරනවා. මාලයක් වෙනවා. විඥාකාර. ඇත්තට මේ ඇත්ත දේවල් නෙමෙයි බොරු. නමුත් මිනිස්සු රැවටෙනවා. මිනිස්සුන්ට පේනවා මේ ඇත්තටම මාලයක්. ඇත්තටම පොල් කොලේ දැන් කඩුවක් වෙනවා. ඒවට කියන්නේ විඥාන. අන්න ඒ වගේ මහා භූත සාමාන්‍යතා මහා භූත මේ මහා භූතය විඥාකාරයෙන් වගේ. එතකොට මෙන්න මේ නිසා හීනාර්ථ කියලා කියන්නේ මේ ඔක්කොම හීනාර්ථ. මේ තියෙන සියලුම දේවල් හීනාර්ථ. මේ ඔරලෝසු මේවා මේ ඔක්කොම හීනාර්ථ. හේතුව මේ ඇත්ත නෙමෙයි මේ තියෙන්නේ.
මේ ඇති දේවල් නෙමෙයි. මේ වගේ ඇති දේවල් තමයි සතර මහා භූත. නැත්නම් මේ සුද්දාෂ්ටකේ පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා කියන මේ සුද්දාෂ්ටක. ඉතින් හීනාර්ථ වල ස්වභාවය තමයි බෙදනකොට නැති වෙන්නේ. විමසනකොට අතුරුදහන් වෙනවා. අර යක්ෂය අතුරුදහන් වෙනවා. ඒකවිදෝ යක්ෂයා ගැන හොඳට විමසුවොත් ඒ යක්ෂයෙක් අතුරුදහන් වෙනවා. දැනගත්තොත් අතුරුදහන්. ඒ වගේ තමයි හීනාර්ථ ලෝකේ අපි මේ හිතාගෙන ඉන්න දේවල් අපි ඒවා කඩලා බිඳලා විමසලා බැලුවොත් එතන එහෙම එකක් නැහැ. මලක් නැහැ, පුටුවක් නැහැ, ඇඳක් නැහැ, ගෙයක් නැහැ. අපි දැන් මේ ගෙයක් කියලා කියන්නේ මේක මේ වැලි, ගඩොල්, සිමෙන්ති තව තියෙන ගොඩක් ಜಾති එකතු වෙලා හැදිච්ච එකක්. නමුත් මේ වැලි ටික ඔක්කොම අඹරලා පවුඩර් කරලා මේ ලීටර් සේරු තියෙන ඔක්කොම පවුඩර් කරලා දූවිලි ටික පවුඩර්පත් කරලා ඒක වතුරට එක්ක මිශ්‍ර කරලා ජලය පවුඩර්පත් කරලා හැලියක තියලා උණු කරලා වාෂ්ප කරලා ඇරියොත් අන්තිමේට ගියක් මහ විශාල පර්වතයක් තිබුණා. විශාල ගඟක් තිබුණා. විශාල ජලාශයක් තිබුණා. නමුත් අවසානයේ බැලුවම එහෙම ජලාශයක්, පර්වතයක්, ගඟක්, ගෙයක්, කන්දක් තිබුණේ මොනවද? ඇහැට නොපෙනෙන ශක්ති විශේෂයක් වූ මේ සුද්දාෂ්ටක විතර නැත්නම් මේ සතර මහා භූත විතර. මහා භූතය ඉතා වේගින් ඇති වෙන නැති වෙන ධර්ම. ඒක හිතන්න බැරි තරම් මේක කෙනෙකුට කියන්න බැරි තරම් වේගින් විනාශ වෙනවා. ශක්ති විශේෂයක් විතරයි. එහෙම අපිට මේ ඇහෙන් බලන්න පුළුවන් ඒවා නෙමෙයි. පඨවි ධාතුවේ ලක්ෂණේ තද ලක්ෂණ අපහැට පේන එකක් නෙමෙයි ඒක. වේගෙන් විනාශ වෙන ධර්මයක්. ආපෝ ධාතුවත් එහෙම, තේජෝ ධාතුවත් එහෙම, වායු ධාතුවත් එහෙම. එනිසා මෙන්න මේවට කියනවා හීනාර්ථ කියලා, පරමාර්ථ කියලා. මේ එළියට මතු පිටට මැවි පෙනී තියෙන ඒවා හීනාර්ථ, ඇතුලේ සංගවිලා ඒ ඇතුලේ තියෙන දේවල් පරමාර්ථ. තේරුණාද කියනවා? හීනාර්ථ කියන ඒ කියන හැඩතල, ඒ කියන ස්වභාවය, ඒ කියන දර්ශනය මත වෙන්නේ හටගන්නේ නැහැ. ඒ කොහොමද ඒක වෙන්නේ? දැන් අපිට එහෙම කියන තත්ත්වය නිදින ගියාම ඒ විදිහට සුද්දාෂ්ටකයේ තත්ත්වයට විදර්ශනා කරන්න අපිට පුළුවන්. නමුත් මේ ලෝකේ හැම දෙයක්ම මොනවා හරි ක්‍රමයකට හැඩතල වලින් ස්වභාවයෙන් එක විදිහට හටගෙන තියෙන ජීවි හෝ අජීවි ඕනේ. ඇයි වෙන්නේ මේ ලෝකේ? ඒවා හටගන්නේ මෙහෙමයි. හේතුඵල, හේතු ප්‍රත්‍ය. පණ ඇති දේවල් ගත්තොත් දැන් අපි පණ ඇති මනුෂ්‍ය රූපය, දේව රූපය, බ්‍රහ්ම රූපය, ඊළඟට තිරිසන් සත්තු ගත්තොත් සමනලේ, කූනේ, හරකේ ඒව ගත්තොත් හේතු ප්‍රත්‍ය අනුව තමයි මේ හැඩතල, සටහන්, වර්ණ හටගන්නේ. අපි නෝන්නේ කාම, චිත්ත, ඍතු, ආහාර මේ හතර ප්‍රධාන. දැන් සත්ත්ව රූපේ මනුෂ්‍ය රූපයක් ගත්තොත් එතන කර්මයේ බලපාන. ඒ හැඩතලයේ, ඒ වර්ණයේ, ඒ සවිශක්තියට, ඒ ධාතුන්ගේ කර්මයේ බලපාන. දැන් බලන්න මේ කට්ටිය බලන්න. මේ එක එක විදිහයි. මේ මොකද මේ? කළු පාටයි, රතු පාටයි, සුදු පාටයි, උසයි, කොටයි නේද? විවිධ හැඩතල, විවිධ වර්ණ. ඇයි මේ මොනේ එකම මනුස්ස જાති තමයි එකම අම්මගේ දරුවෝ තුන් දෙනෙක් තුන් ආකාර නේද? මේ අපි මිදුව ඇයි එහෙම මොනේ? කර්මය මෙතන ප්‍රධාන වුණා. කර්මයන් උස වුණා හෝ මිදි වුණා, කළු වුණා හෝ සුදු වුණා. කර්මයත් එකට බලපාන. ඊළඟට චිත්ත, සමහර විට සිත බලපාන. වෙනස්කම් වලට. නිකන් උදාහරණයක් ඇරෙන්න මේ රතු පාට කෙනෙක් ඉන්නවා. දැන් අපි හිතමු එයාගේ රූපය ලස්සනයි, සුදුයි.
යාර කේන්තිය. කේන්තිය මොන කළු වෙනවා. කේන්තිය යනකොට සමහර මූණ රතු වෙනවා. නේ සමහර බය වෙනවා. බය වෙනකොට මොකද යා මේ වෙලා තියෙන්නේ? වැඩිට දාගී දාලා කළු වෙලා ඇයි මේ? සමහර බය වෙලා. එතකොට ඒ රූප කලාව විකෘති වෙන්න පුළුවන් අර හිත නිසා. ඊළඟට ගන්න මේ ඉන්න ඍතු. දැන් අපේ දැන් පොළොව නම් අනුරාධපුර වගේ ගියාම සුදු කෙනෙක් කළු වෙනවා. ඇයි අධික උෂ්ණයි අවුවසයි. ඒ නිසා සමහරට දැන් නුවරඑළිය වගේ කොහමද සීත පළාතකට ඒ සීත රටකට ගියොත් ඒ ඍතු නිසා සුදු කළු කෙනා සුදු වෙන්න පුළුවන්. මට මේ හඳුනා ගන්න බැරි වුණානේ. ඉස්සර කළු පාට නේ දැන් ලස්සනයි සුදු වෙලා. එහෙම කියන්නේ නැද්ද? ඇයි ඒ ඍතු එක වෙනස් වෙන්න පුළුවන්. ඊළඟට ආහාර කාර්කස ගුරුසු කුරේනි ඒ ආහාර. ඒ වගේ සමානට ශරීරයේ රූප කලාප වෙනස් වෙන්න පුළුවන්. හැබැයි හොඳ ප්‍රසන්න සෞම්‍ය ඖෂධායි ආහාර වලින් වර්ණ රූපය ඇති කරන්න පුළුවන්. ඒතර මේ වගේ කම්ම චිත්ත ඍතු ආහාර කියන මේ හතර ශරීර වලට බලපාන. ඒ වගේම තමයි හැබැයි ගස් වලට කර්මේ නැහැ, හිත නැහැ. ඒ වුණාට ඍතු බලපාන. දැන් මේ ඕස්ට්‍රේලියාව වගේ දේශගුණයේ තියෙන පසුබිමක මේ රටේ වුණත් විවිධ පැතිකඩවල විවිධ ගස් කොළන් තියෙන්න පුළුවන්. විවිධ මල් වර්ග තියෙන්න පුළුවන්. සමහර තැන් තියෙන්න පුළුවන් මොනම ගහක්වත් හැදෙන්නේ නැති කාර්කස මේ කාන්තාර වගේ ප්‍රදේශ තියෙන්න පුළුවන්. ඒ වගේ ගස් නැහැ. ඇයි ඍතුව? එකම රටේ එකම භූමියේ ඍතුවේ තියෙන විපර්යාසකම් නිසා හැඩතල ඒවා වෙනස් වෙන්න පුළුවන්. වර්ණය වෙනස් වෙන්න පුළුවන්. ඒ වගේම පොර දෙන ආහාර ගත්තොත් ගහක එකම දවසේ හිටවන කෙහෙල් පැල දෙක. කෙසෙල් පැල දෙකක් හිටවනවා. හැබැයි එක තැනක පොර තියෙනවා. හොඳ පසුබිම පොර තියෙනවා. අනිත් තැන මේ ගල් පිටියක්, පුරුළු පිටියක්. එතන පොර නැහැ. එමනම් කෙහෙල් ගස් දෙක පීදෙන්නේ අවස්ථා දෙකකට. ඒ වගේම උසමහත් වෙන්නේ ඒ දෙවිදියකට ඒ ආහාරය බලපාන. එතකොට මේ වර්ණයට උසමිතිකන් වලට මේවට මෙන්න විශේෂයෙන්ම මේ කම්ම චිත්ත ඍතු ආහාර කියන බලපානවා. ඊළඟට තවත් එකක් තියෙනවා දැන් අපි සුමේ අචේතනික දේවල් හිතක් නැති දේවල් අතහැරලා සිතක් තියෙන දේවල් ගත්තාම කියන්නේ සත්වයෝ ගත්තාම උජ්ජලයෝ ගත්තාම සම්මුති ලෝකයේ සත්ව පුජ්‍යල ආත්ම භාව වශයෙන් ගත්තොත් එහිදී කර්මය හිත කියන එක ප්‍රබල වෙනවා. ඒක දෙක අපිට ඇත්තටම තේරුම් කරන්න හරි අමාරුයි. මේ කර්මයද වඩා ප්‍රබල හිතද වඩා ප්‍රබල කියලා. මොකද සමහර වෙලාවක කර්මය ප්‍රබල වෙනවා. සමහර වෙලාවක හිත ප්‍රබල වෙනවා. දැන් උදාහරණයක් ඇටියට අපි හිතමු යම් කිසි කෙනෙක් සත්ත්ව ඝාතන කරලා තියෙනවා. මිනී මරලා තියෙනවා. ස්ත්‍රී දූෂණ කරලා තියෙනවා. ඒ වගේම තවත් නරක වැඩ කරලා තියෙනවා. හැබැයි මේ මිනිස්සයා මොනවා හරි හේතුවකට අවසාන කාලේ අන්තිම කාලේ භාවනා කරනවා. භාවනා කරලා හොඳ සත්පුරුෂ ආශ්‍රයයක් ඇතුව සද්ධර්ම ශ්‍රවණය ඇතුව නුවණින් මෙනෙහි කරලා සෝවාන් වෙනවා. සෝවාන් වුණොත් කර්මේ පරාදයි. කර්මේ පරාදයි. කර්මයට කරන්න දෙයක් නැහැ. කර්මය අයින් වෙනවා. මෙයා ඉස්සරහට ගියා. ලොකු පිම්මක් පැනනවා. ඒ කියන්නේ ආයේ සතර අපායට ගන්න බෑ. ඒකාන්තයෙන්ම නිර්වාණ පරායන කෙනෙක් වෙනවා. නිවන කරාම යන හේතුව හිත දිනුවා. හිත ඉස්සර වුණා. සෝවාන් බුදුරජාණන් පෙන්නනවා එක තැනක මේ පොළොවෙන් පස් ටිකක් අරගෙන මේ නියපිටට තියලා මහණෙනි පේනවද තොපට මේ නියපිට තියෙන පස්. ඒ භික්ෂුන් වහන්සේලා එහෙමයි ස්වාමීනි පේනවා. මහණෙනි තොප කෙසේද තොපට වැටෙන්නේ හිතන්නේ අඳින්නේ. කවරක් වැඩිද පොළොවේ පස්ද වැඩි නියපිට පස්ද වැඩි?
භික්ෂුන් වහන්සේලා කියනවා ස්වාමීනි නියපිට තියෙන ස්වල්පය මහ පොළොවේ පස් ප්‍රමාණ. මහණෙනි මෙපරිද්දෙම්ම යම් කිසි කෙනෙක් භාවනා කර ඒ ධර්ම මාර්ගයේ ගිහින් සෝවාන් වුණොත් සංකාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන මේ සංයෝජන ධර්ම තුන සමුච්ඡේද වශයෙන් සම්පූර්ණයෙන් නැති කරලා දැම්මොත් එයා නැති කරගත්ත අකුසල කර්ම කොච්චරද කියනවා නම් මහ පොළොවේ පස් වගේ කර්ම ගොඩක් අහෝසි වෙනවා. එයාට තව සසරට ඉතුරු වෙච්ච කර්ම තියෙනවා නම් මේ නියපිට තියෙන ස්වල්පේ වගේ පස් ස්වල්පේ වගේ චුට්ටයි තියෙන්නේ. වැඩිම වුණොත් සත්තක්කත්තු පරම වැඩිම වුණොත් ආත්ම 7යි. ඉන් එහාට උපතක් නැහැ. ආත්ම 7කින් මේ භව සසරෙන් එතර වෙලා යනවා. ඒ කියන්නේ හිත දිනුවා. දැන් කර්ම ගොඩක් තියෙන්න පුළුවන්. ඔක්කොම අහෝසි වෙනවා, නැති වෙලා යනවා. විපාක දෙන්නේ බොල් වී වගේ බවටපත් වෙනවා. සෝවාන් වීමත් සමග. සකෘදාගාමී වුණු, අනාගාමී වුණු, අරිහත්ත්වයටපත් වුණු ඒ විදිහේ අරිහත්ත්වයටපත් වුණොත් සියල්ලම අහෝසි වෙනවා. ඉවරයි. ස්වාමීන් වහන්සේ ඒකට ඒ කර්මයට අදාළ මේ දැන් ඒකේ සකස් වීමට ආකර්ෂණ විකර්ෂණ චලනය ඊළඟට ඔය කියන මේ එක ග්‍රහලෝක මේ ග්‍රහලෝකත් එක්ක තියෙන මේ ශක්තිය කියන්නේ අපි කියන්නේ මේ විශේෂ ශක්තිය කියලා කියන්නේ ඒ කියන ශක්තිය සම්බන්ධ ඒ කර්මයක් එක්ක නෑ කර්මයත් එක්ක ඒව සම්බන්ධ වෙන්නේ නැහැ. කර්මය එක්ක සම්බන්ධ වෙන්නේ නැහැ. හැබැයි සිතට සමහර වෙලාව අවස්ථාවල සිතට බලපෑම් කරන්න පුළුවන්. විශ්වයේදී නැත්නම් ශක්තියින්ට නැත්නම් බලවලට හිතට මේ බලපෑම් කරන්න පුළුවන්. මෙතනදී මෙහෙම කිව්වහම කෙනෙකුට හිතෙන්න පුළුවන් ඒක සාධාරණයි. හිතට බලපෑම් කරනවා කියන්නේ කර්මයටත් බලපෑම් කරනවා නේද කියලා. මොකද හිතයි කර්මයයි කියන එක වෙන් කරන්න බෑ. කර්මය යම් තැනක තියෙනවා නම් සිතක් එතන තියෙනවමයි. සිත යම් තැනක තියෙනවා නම් කර්මය එතන තියෙනවමයි. හැබැයි කර්මය කියලා එතන කිව්වම රහතන් වහන්සේලාගේ බුද්ධ ආදී රහත් බවට එතනින් එහාට ගිහු උතුමන්ගේ පුරාණ කර්ම අහෝසි වෙලා මත්තට වැඩෙන්න තියෙන කර්ම අහෝසි වෙලා නමුත් පුරාණ කර්ම තියෙනවා. පුරාණ අකුසල් තියෙනවා. ඒ පුරාණ අකුසල් මුල් කරගෙන ඒ කර්මය මුල් කරගෙන ඒ හරහා අර සිතට බලපෑම් කරන්න පුළුවන් අදෘශ්‍යමාන බලවේග වලට තේරුණාද මම කියන එක. දැන් මාර දිව්‍ය පුත්‍රයාට සමහර විට රාතන් වහන්සේ නමකට උනත් බලපෑමක් කරන්න දැන් උදාහරණයක් ඇටියට කකුසඳ බුදුරජාණන් වහන්සේගේ අග්‍ර ශ්‍රාවකයන් වහන්සේ නිසබ රහතන් වහන්සේ උන්වහන්සේත් එක්ක පින්නපාතේ වඩිනලා දුසී කියන වසවර්ති මාරය ඒ කියන්නේ අපේ මුගලන් මහරහතන් වහන්සේ පෙර ආත්මික කකුසඳ බුදුන්ගේ කාලේ දුසී කියලා මාරයෙක් වෙලා ඉඳලා. ඒ දුසී මාරය උන්වහන්සේගේ අර ස්වාමීන් වහන්සේගේ පෙර කර්මයක් තිබුණා. ඒ කර්මයේ ප්‍රයෝගික කරගෙන කැටපෝල වලින් ගල් විදින ළමයෙකුට ආරූඪ වෙලා නිසප මහරහතන් වහන්සේගේ කනට විත්ත. දකුණු කනින් වැටිලා එහා කනින් පිට වෙලා ගියා. ඒ වෙලාවේ උන්වහන්සේ විහාරයට වැඩලා පිළිනොම් පෑවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළ මාරය උඹේ සීමාව ඉක්මවුවා කියලා. දැන් ඒ වෙලාවේ වසාර්ථ මාරය ඒ ටික කියනකොටම පොළොව පලාගෙන අවීචි මහනිරේට ගියා. ඒ කාලේ දුසී මාරය මේ කාලේ අපේ මුගලන් මහරහතන් වහන්සේ. ඉතින් එතනදී මේ කර්ම ශක්තිය අනුව සිත අනුව සමහර විට ඇතැම් අවස්ථාවක ඒ වගේ අදෘශ්‍යමාන බලවේග සමහර විට ක්‍රියාත්මක වෙන්න පුළුවන්. කර්මය අනුව සිත අනුව අපේ සිත දුර්වල වුණොත් අර එක තැනක තියෙන
සත්තවස්සානි සම්බුද්ධං අනුබන්ධි පදා පදං ඕකාසං නාවිජානාමි සම්බුද්දස්ස සතිය. මාර්ගිය පුත්‍රයා කියනවා සත්තවස්සානි සම්බුද්ධං මම 7 වසක් අවුරුදු 7ක් අනුබන්ධි පදා පදං පියවරක් පාසා අනුබන්ධි ලුහු බැලුවා. ඕකාසං නාවිජානාමි නමුත් මට අවකාශයක් දුන්නේ නැහැ. ඕකාසං නාවිජානාමි සම්බුද්දස්ස සතිමතෝ මේ සම්බුදු රජුන් වහන්සේ තරම්ම සතිමත් කෙනෙක්. ඇයි? මම 7 අවුරුද්දක් උන්වහන්සේගේ පස්සෙන් ගියා. යම් මොහොතක කාම විතර්කයක්, ව්‍යාපාද විතර්කයක්, විහිංසා විතර්කයක් හිතේ හටගත්තොත් ඒ මොහොතේම හිත ග්‍රහණය කරගෙන උන්වහන්සේගේ ගමන සම්පූර්ණ විනාශ කරලා දාන්න, යන බුදු ගමන නැති කරලා දාන්න ඒ අවකාශයේ බලමින් ඉඩකඩ බලමින් 7 අවුරුද්දක් පියවරක් පාසා දිවා රැය දෙකේ මම ගියා. නමුත් 7 අවුරුද්දක් ගිය මට කිසිම මොහොතක රැය හොදාලු එකම පියවරකදීවත් කාම විතර්කයක්, ව්‍යාපාද විතර්කයක්, විහිංසා විතර්කයක් ඇති වුණ බවක් මම දැක්කේ නැහැ. සම්බුද්දස්ස සතිමතෝ සම්බුදු රජුන් වහන්සේ ඒ තරම්ම සතිමත්. ඒකයි බුදුරජාණන් පෙන්වන්නේ සතින් භික්කවේ සම්පත්තිකම් වදාමි මහණෙනි හැම තැනම සිහියෙන් ඉන්න. හැම තැනම සිහියෙන් ඉන්න. සිහියෙන් ඉඳියොත් ආරක්ෂාව තියෙනවා. එහෙමනම් අපේ මහත්තයට වැටෙන්නේ නැති මම හිතන්නේ. දැන් 3යි වෙලාව. අනිත් ස්වාමීන් වහන්සේගේ වැඩසටහනට කාලය අවශ්‍යයි. ඒ නිසා අපි දැන් මේ අවස්ථාවේ නතර කරන්නට